ආයුබෝවන් සියලුම දෙනාට. ඉතින් අද දවසේ නුගේගොඩ සෙලින් පෙන් ආයතනයේ අපේ පන්ති ආරම්භ වෙන්නයි සූදානම් වෙන්නේ. ඉතින් මුලින්ම විනාඩියක් විතර කාලය අවශ්‍යයි. අපි මාධ්‍ය කීපයක් ඔස්සේ මේ විකාශන කටයුතු සිද්ධ කරන හින්දා පොඩ්ඩක් පරීක්ෂා කරගන්න අවශ්‍යයි ක්‍රියාවලිය ආරම්භ කිරීමට පෙර. මොකද sailingpen.lk ඔස්සේ මේ විකාශන කටයුතු කරනවා. ඒ වගේම මගේ නිලන් ජයසූරිය YouTube channel එක ඔස්සේ මේ විකාශන කටයුතු කරන ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඒ හරහා. ඒකම සුසිපන් page එක ඔස්සේ FB page එක ඔස්සේ මේ විකාශන කටයුතු කරනවා. ඉතින් පොඩි වෙලාවක් අපිට අවශ්‍යයි මේ සියලුම මාධ්‍යයන් නිවැරදිව ක්‍රියා කරනවාද කියන එක පරීක්ෂා කර ගැනීම සඳහා. ඒ හින්දා අපි තව විනාඩියකින් මේ ක්‍රියාවලිය ආරම්භ කරමු. අපිට විනාඩියක් කාලයක් ලබා දෙන්න මේ සියලුම ආකාරයන් නිවැරදිව ක්‍රියාත්මක වෙනවද කියලා බලන්න. හරි. එහෙමනම් අද දවසේ අපිත් එක්ක එකතු වෙන සියලුම දොළ පුතාලයි දෙමව්පියෝයි සේලින් පෙන් ආයතනය වෙනුවෙන් මම සාදරයෙන් පිළිගන්නවා. මේ වෙද්දී සියලු මාධ්‍යයන් ඔස්සේ මේ විකාශන කටයුතු සිද්ධ වෙනවා. හැබැයි මේ සජීවී විකාශයට සමහරක් විට යම් බාධාවක් එල්ල වෙන්න ඉඩ තියෙනවා. මේ මොහොතේ පවතින අයහපත් කාලගුණ තත්ත්වයක් සමග අපි හිතමු මේ බාධාවක් නොවි අපිට වැටි කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. අයහපත් කාලගුණ තත්ත්වයක් තියෙනවා. එතන මම මේ විකාශන කටයුතු කරන්නේ ගම්පහ ඉඳලා. ඉතින් අද මේ පන්තියත් එක්ක සම්බන්ධ වෙන බහුතරයක් දරුවෝ කොළඹ දිස්ත්‍රික්කයේ හා කළුතර දිස්ත්‍රික්කයේ හෝ නැත්නම් රත්නපුර දිස්ත්‍රික්කයට අයත් වෙන දරුවෝ තමයි අති බහුතරය අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. සමහරක් විට පොඩි බාධාවක් ඇති වෙන්න ඉඩකඩ තියෙනවා දරුවනේ. පවතින කාලගුණ තත්ත්වය නිසාවෙන් විනාඩි කිහිපයකට සමහර වෙලාවට අන්තර්ජාල පහසුකම් වල පොඩි ගැටලු මතුවේයි. හරි. නමුත් දැනට ප්‍රශ්නයක් නැහැ. නමුත් අයහපත් කාලගුණ ස්වභාවයක් මේ වෙද්දි පවතින්නේ. හරි. අපි මම හිතන්නේ සියලුම විකාශන ක්‍රමවේදයන් නිවැරදි. අපි වැඩ කටයුතු ආරම්භ කරමු. අද දවසේ අපිත් එක්ක එකතු වෙන්නේ 2023 වර්ෂයේ උසස් පෙළ සඳහා ජීව විද්‍යාව හෝ ගණිතාංශයෙන් උසස් පෙළ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න දුවල පුතාලා. මම විශේෂ ඉල්ලීමකුත් කරලා තිබ්බා මේ අවස්ථාවේදී මේ දුවල පුතාලා වගේම දෙමව්පියන්ට සම්බන්ධ වෙන්න කියලා. මොකද සාමාන්‍යයෙන් වෙනදට අපි පළමු දින පන්ති ආරම්භයේදී දරුවන් වගේම දෙමව්පියෝ අපිත් එක්ක රැඳිලා ඉන්නවා. මොකද මට ඇත්තටම අද දවසේ දුවල පුතාලාට වගේම දෙමව්පියන්ටත් විශේෂයෙන්ම කතා කළ යුතුයි. ඉතින් මම සමහර වෙලාවට ඔබ මා පිළිබඳව දන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා මම මාව පොඩ්ඩක් හඳුන්වා දීමක් කරන්නම්. මම භෞතික විද්‍යාව උගන්වන නිලන්ත ජයසූරිය. මේ වෙද්දි මේ ක්ෂේත්‍රය තුල වසර 20කට ආසන්න කාලයක් නියැලිලා ඉන්නවා. ඉතින් මමත් ඒ ලෙවල් කලේ 2002 වර්ෂයේ. පස්සේ මොරටු ඉංජිනේරු පීඨයට ඇතුල් වෙලා සිවිල් ඉංජිනේරු විද්‍යාව පිළිබඳව ගෞරව උපාධියක් අරගෙන අවුරුදු 20කට ආසන්න කාලයක් දැන් මේ ක්ෂේත්‍රය තුල ඉන්නවා. ඉතින් අපි අපේ ක්ෂේත්‍ර සම්බන්ධව ලබලා තියෙන විශේෂ නිපුණතාවයන් තියෙනවා. මොකද මේ දුවල පුතාලගෙත් අම්මලා තාත්තලා තම තමුන්ගේ ක්ෂේත්‍ර තුල විශේෂ නිපුණතාවයන් ලබලා තියෙනවා. ඉතින් මම අද දවසේ මේ දුවා දරුවන්ටත් දෙමාපියන්ටත් කතා කරන්නේ මේ වසර 20ක කාලය පුරාවට මේ ක්ෂේත්‍රය තුල මම ලබපු අත්දැකීම් පදනම් කරගනිමු. මොකද ඒ අත්දැකීම් ඔබට ගොඩක් වැදගත් වෙයි. මොකද අපි විශේෂ ප්‍රගුණතාවයක් ලබන්නේ අපි සිටින ක්ෂේත්‍රයට අදාළව. මොකද මට විශේෂ හැකියාවක් නැහැ පෙර පාසල් අවදියේ ඉන්න දරුවෙකුට උපදෙස් දෙන්න.
ශිෂ්‍යත්ව විභාගය සඳහා දරුවෙකුට උපදෙස් දෙන්න, සාමාන්‍ය පෙළ සඳහා දරුවෙකුට උපදෙස් දෙන්න. හැබැයි උසස් පෙළ විභාගයට පෙනී සිටීමට බලාපොරොත්තු වෙන දරුවෙකුට නිවැරදි මාර්ග උපදේශයක් ලබා දීමේ හැකියාවක් මා සතුව තියෙනවා. ඒ මේ ක්ෂේත්‍රය තුල ලැබපු අත්දැකීම් එක්ක. මම මුලින්ම පැහැදිලි කරන්නම් උසස් පෙළ සඳහා විෂයන් තෝරාගත යුතු ආකාරය විශේෂයෙන් කියන්න ඕනේ. මම දැන් සාමාන්‍යයෙන් 6:00 වගේ වෙනකන් තමයි මේ පළමු දිනේ භෞතික විද්‍යාව විෂය පිළිබඳව මම කතා කරන්නේ. ඊට පස්සේ සෙලින් පෙන් ආයතනයේ අපේ ප්‍රධාන ගුරුතුමා සෙලින් පෙන් ආයතනයේ හිමිකරු රුවන් දර්ශන සර් 7ට ක්ලාස් එක පටන් ගන්නවා සංයුක්ත ගණිතයට අදාළව. ඒ වගේම මේ වෙලාවට ජීව විද්‍යාව විෂයට අදාළව ඔයගොල්ලෝ කවුරුත් දන්න ධනංජය ආරියදාස පන්ති ආරම්භ කරනවා. ඉතින් මම ඔබ සමග රැඳිලා ඉන්නේ අද දවසේ පැය එකමාරක් කාලයක්. ඉතින් මේකෙන් පැයකට විතර ආසන්න කාලයක් මම ගන්නවා මේ උසස් පෙළ සඳහා සූදානම් වීම පිළිබඳව කතා කරන්න. එහෙනම් මම කාර්මිකව ඉල්ලනවා ඔබේ ප්‍රදේශයේ මේ වෙද්දි කාලගුණ තත්ත්වයේ ගැටලුවක් නැත්නම් සියලුම දෙමව්පියන්ට මාත් එක්ක රැඳිලා ඉන්න මේ වෙලාවේ. මොකද ඔබට වැදගත් වෙනවා අතිශය මම කියන කාරණා. හරි. උසස් පෙළ සඳහා ගණිතාංශය තෝරා ගන්න දරුවෙක් උසස් පෙළට තෝරා ගන්න ඕනේ සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව සහ රසායන විද්‍යාව. ඒ වගේම ජීව විද්‍යාංශයෙන් ප්‍රධාන ඉලක්කය වෛද්‍ය වෘත්තිය කරගනිමින් ජීව විද්‍යාංශයෙන් උසස් පෙළ හදාරන්න බලාපොරොත්තු වෙන දරුවෙක් ගත්තොත් ඒ දරුවා උසස් පෙළ සඳහා ජීව විද්‍යාව, භෞතික විද්‍යාව සහ රසායන විද්‍යාව තෝරාගත යුතුයි. ඒ වගේමයි ගණිතය හදාරන දරුවන්ට විශේෂ අවස්ථාවක් තියෙනවා. රසායන විද්‍යාව විෂය වෙනුවට තොරතුරු තාක්ෂණ විෂය තෝරා ගනිමින් හැකියාවක් තියෙනවා. ඔන්නම් ඉංජිනේරින් යන්න බැරි වුණාට මොරටුව IT ෆැකල්ටි එකට සහ ඊට සමාන්තර වෙනත් විශ්වවිද්‍යාලවල පවතින පාඨමාලා සඳහා ඇතුල් වෙන්න. ඉතින් මේ වෙද්දි සාමාන්‍යයෙන් ගණිතාංශය හදාරන දරුවන්ගෙන් 10ක් 15ක් විතර මේ තොරතුරු තාක්ෂණ විෂය ICT සබ්ජෙක්ට් එක රසායන විද්‍යාව වෙනුවට හදාරනවා. ICT කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න දරුවන්ට අද රුවන් සර්ගේ පන්තියෙන් පස්සේ ධනංජය කලුගම් පිටේ සර්ගේ ICT පන්තිය තියෙනවා. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි දරුවනේ ඕගොල්ලෝ මේ විෂය ධාරාවන් තෝරාගත යුතු වන්නේ උසස් පෙළ සඳහා. එතකොට ඇයි මම උසස් පෙළට සූදානම් වීම සම්බන්ධව වෙනමම කතා කරන්නේ? මොකද මේ දෙමාපියෝ මේ දරුවෝ බලාපොරොත්තු වෙන ආකාරයේ මාතෘකාවක් නෙමෙයි මම අද දවසේ කතා කරන්නේ. සමහරක් විට පන්ති ආරම්භයක් කිව්වහම භෞතික විද්‍යා පන්තියක ඔබ බලාපොරොත්තු වෙනවා වෙන්න පුළුවන්. භෞතික විද්‍යා විෂය ගැන ප්‍රශ්න පත්‍ර ස්වභාවය පිළිබඳව, ඒ වගේම දරුවන් ඒ සඳහා සූදානම් විය යුතු කෙටි මාර්ග පිළිබඳව මම සාකච්ඡා කරයි කියලා. ඇත්තටම මම එහෙම දෙයක් ගැන නෙමෙයි මේ කතා කරන්න යන්නේ. මොකද මම මේ කතා කරන්න යන දරු පිරිස ගත්තොත් මම විශ්වාස කරන විදිහට මගේ මතයට අනුව අන්තිමටම විභාගයක් කියලා කරලා තියෙන්නේ ශිෂ්‍යත්ව විභාගය. ඉන් පස්සේ වසර 6ක විතර කාලයක් ගත වෙලා නැවත විභාගයකට සූදානම් වෙන්න තමයි මේ දරුවෝ සූදානම් වෙන්නේ. සමහර විට ඔබට මාත් එක්ක කේන්තියකුත් එනවා ඇති. ඇයි අපි O level කළේ? ඇයි අපේ දරුවා මේ ඊයේ පෙරේදානේ O level කළේ කියලා. ඔව් ඒක ඇත්ත. අමෙදාට පොඩ්ඩක් මේ බලන්නකෝ. මම මේ දරුවන්ගෙන් ඇහුවොත් එහෙම මම මේ අහන ප්‍රශ්න දෙකට දරුවන් උත්තර දෙන්න. මොකද ඇත්තටම වෙනදා සජීවී පන්ති කාමරයක නම් දරුවන් ඉන්නවා, ඊට පිටිපස්සෙන් දෙමව්පියෝ ඉන්නවා. ඒතර දෙමව්පියන් මේ අත්දැකීම ඉතාම හොඳට විඳින්න පුළුවන්. මේ මොහොතේ ඔබේ දරුවට අදාළව පමණයි ඔබට මේ අත්දැකීම විඳින්න පුළුවන්. මම මේ කියන කාරණාවේ සත්‍යතාවය තහවුරු කරගන්න. උදාහරණයක් මම මේ දරුවන්ගෙන් ඇහුවොත් 12 වරක් 11 කීයද කියලා. දැන් ඔබට ඇහෙන්නේ නැති ඔබේ දරුවා උත්තරයක් දුන්නා.
12 වරක් 11. හැබැයි මම මේ දරුවන්ගෙන් අහනවා tan 30. tan 30. දැන් ඔබට ඇහෙනවද උත්තරයක් දුන්නද කියලා? වෙනදා සජීවී පන්ති කාමරයක් තුල මේ මොහොතේ සජීවී විකාශයක් වුණාට මේ වෙනදා අපි පන්ති කරන්නේ ඔබ සමග සජීවී පන්ති කාමරයක් තුල. එතෙන්ද මම ලබන අත්දැකීම තමයි 12 වරක් 11 කීයද කියලා අහුවාම පන්තියේම හඬ නගලා එක කිව්වට මම අහුවාම tan 30 කීයද? cos 30 කීයද? sin 60 කීයද කියලා. පන්තිය අති බහුතරේ නිශ්ශබ්දයි. අම්මේ තාත්තේ ඔබ දන්නවා මේ දරුවට 12 වරක් 11 මම නෙමෙයි. ඒ කියන්නේ ගුරුවරයෙක් නෙමෙයි ඉගන්නේ ඔබ ඇත්තටම ඉගන්නේ. ඔබ තමයි 12 වරක් 11 ඉගන්නේ. ඔබ තමයි චක්‍රේ පාඩම් කරෙන්නේ. ඔබේ දරුවා සමහරලාට ශිෂ්‍යත්ව විභාගයේ අසමත් ඇති. ඒත් බලන්න ශිෂ්‍යත්වයේ අසමත් වුණත් ඒ ළමයාට 12 වරක් 11 පුළුවන්. මේ ළමයි සාමාන්‍ය පෙළට ආසන්නයේ තමයි ත්‍රිකෝණමිතිය සම්බන්ධව ඉගෙනගෙන මම ඔය ඇහුවේ ත්‍රිකෝණමිතික අනුපාතය. tan 30. ඒකයට මූල 3යි කියන පිළිතුර තමයි මම බලාපොරොත්තු වෙන්නේ. හරි. ඒක කරන්නේ සාමාන්‍ය පෙළ කාලේ. හැබැයි දැන් බය වෙන්න එපා. O level ගණන් ෆේල් වෙයිද කියලා. අනේ නෑ ෆේල් වෙන්නේ නෑ. ඊටාම හොඳින් පාස් වෙනවා. ඒකට හේතුව මේකයි. මේ දරුවා අවසන් වතාවට තරඟ විභාගයක් ලෙස කරලා තියෙන ශිෂ්‍යත්ව විභාගයේ පමණයි. ඉන්පසු ගත වූ වසර 6ක කාලය තුළ මේ ළමයි කරලා තියෙන තරඟ විභාගයට සූදානම් වීමක් නොවේ, කඩයිම් විභාගයක් සඳහා සූදානම් වීම. දැන් නැවතත් මේ දරුවෝ සූදානම් වෙන්න හදන්නේ තරඟ විභාගයකට සහ ඒ දරුවන්ගේ ජීවිතයේ තීරණාත්මකම විභාගය සඳහා. එතකොට මේකෙදි තියෙන විශේෂත්වය තමයි මෙච්චර කල් මහ පොළොවේ ඇවිද්ද කෙනෙක් වතුරට බහිනා වගේ සංසිද්ධියක් තමයි දැන් වෙන්න යන්නේ. වතුරට බැහැලා විතරක් නෙමෙයි වතුරේ තරඟෙට පීනලා දිනන්නයි අවශ්‍යතාවය වෙන්නේ. මෙච්චර කල් ඇවිදගෙන ගියේ මහ පොළොවේ. මහ පොළොවේ ඇවිදගෙන යද්දි ප්‍රශ්නයක් නැහැ. අපි කොහොම ඇවිද්දත් අපි නැටුවත් උඩ පැන්නත් මහ පොළොව අපිව දරා ගන්නවා. මහ පොළොව අපිව ගිල්ලවන්නේ නැහැ. හරි. ඒ වගේ තමයි දුවේ පුතේ ඔබේ මේ දක්වා ගත කරපු අධ්‍යාපන ජීවිතය. ඔබ අධ්‍යාපනය තුලින් ඔබේ වචනෙන් කියනවා නම් ඇන්නුවේ නැහැ. හැබැයි දැන් ඕගොල්ලෝ වතුරට බැහැලා පීනලා දිනන්නයි යන්නේ. ඉතින් වතුරට බැහැලා අංකයක පීනන්න කලින් වතුර තුල ජීවිතේ බේරගෙන රැඳිලා ඉන්න ඕනේ. මොකද වතුරේ රඟන්න බෑ. රඟන්න කලින් ගොඩක් දේවල් ඉගෙන ගන්න වෙනවා. එහෙනම් මහ පොළොවේ ඇවිදන් ගිය කෙනෙක් වතුරට බැහැලා පීනලා දිනන්න හදනවා වගේ වැඩක් තමයි සාමාන්‍ය පෙළෙන් උසස් පෙළට එන දරුවා උසස් පෙළ විභාගයේ ජය ගන්නවා කියලා කියන්නේ. ඉතින් මම මේ අද කතා කරන්න යන්නේ තරඟෙට පීනන හැටිවත් පීනලා දිනන හැටිවත් නෙමෙයි අම්මේ තාත්තේ. මම කතා කරන්න යන්නේ මේ වතුර කොයි වගේද? මේ වතුරට බහින්න කලින් මොනවද හදාගන්න ඕන ගුණාංග? හදිස්සිය වතුරේදී ප්‍රශ්නයක් මතුනොත් අනතුරක් නොවි බේරෙන්නේ කොහොමද කියන එක. මොකද අපි ජීවිතේ හැම දෙයක්ම ක්‍රමයකට ගමන් කළ යුතුයි. මම අධ්‍යක්ීම් සහිතව මේ දේ විස්තර කරන්න මම පටන් ගනිද්දිත් ඒකයි කිව්වේ. මොකද මේ ඉන්න සියලුම දෙමව්පියෝ මට වඩා වයසින් වැඩි අධ්‍යක්ීම් බහුල විවිධ ක්ෂේත්‍රවල රැකියාවල් වල නිරත වෙන දෙමව්පියෝ. හැබැයි මම මේ ලබලා තියෙන අධ්‍යක්ීම ලැබපු දෙමව්පියෝ මෙතන ඇත්තේ සීමිත පිරිසක් පමණයි. ඒත් උසස් පෙළ සඳහා දරුවන්ට උගන්වන ගුරුවරයෙක් වුණොත් තමයි මේ අධ්‍යක්ීම් ලබලා තියෙන්නේ. ඒ හින්දා මේ තාත්තේ මම ඔබෙන් කාරුණිකව ඉල්ලන දේ තමයි මම දෙන උපදේශ මාලාව යටතේ මේ දරුවාව උසස් පෙළ කාලය තුල මෙහෙවන්න. දැන් අපි බලමු A level කරන්න දෙන දරුවෙක් කල යුතු සහ නොකල යුතු දේවල් සම්බන්ධව. මොකද
උසස් පෙළට ඇයි මෙතරම් සූදානම් වෙන්න ඕන කියන එකත් මම පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්නම් මේ. කළ යුතු නොකළ යුතු දෙයට එන්න කලින් මොකද කළ යුතු නොකළ යුතු දේ පිළිබඳව ඔබට වටිනාකමක් තියෙන්න එපා. ඉස්සෙල්ලා මම ඔබට දල සංඛ්‍යාලේඛන කියන්නම් පසුගිය වසර කිහිපය තුළ ඔබ අයත් වන දිස්ත්‍රික්ක වලින් විශ්වවිද්‍යාල වලට බඳවාගත් ආකාරය. අපි දන්නවා ජීව විද්‍යාව ආධාරණ දරුවෙක්ගේ මූලික ඉලක්කය වෙන්නේ වෛද්‍ය පීඨයක් සඳහා සුසුකම් ලැබීම. හැබැයි වෛද්‍ය පීඨ හැරුණු විට එතන ඉඳලා තවත් උපාධි පාඨමාලා ගණනාවක් පවතිනවා. ඒ වගේමයි ගණිතාංශයේ දරුවෙක්ගේ මූලික ඉලක්කය ඉංජිනේරු පීඨයකට ඇතුල් වීම. එසේ නොමැතිනම් එතනින් පහළ සීමාවේ තියෙන උපාධියක් සඳහා සම්බන්ධ වීම. ඇත්තටම මේ වෙද්දී උසස් පෙළ විභාගය හරහා විද්‍යා ගණිත විෂයන් තුලින් ඔබට යා හැකි මාර්ගයන් ගණනාවක් තියෙනවා. පසුගිය වසර කිහිපය තුලදී කොළඹ දිස්ත්‍රික්කයේ ජීව විද්‍යා අංශයෙන් මෙඩිසින් සඳහා බඳවා ගනිද්දී වෛද්‍ය පීඨ සඳහා බඳවා ගනිද්දී බඳවාගත් ශිෂ්‍ය ප්‍රමාණය ගිය අවුරුද්ද වෙනකන් මේ වෙද්දී ආසන්නව 300 තියෙනවා. මේක 280 300 අතර වෙනස් වෙනවා. උපරිමයේ බොහෝ විට 300කට යටත් වෙනවා. ඒ වගේමයි ඉංජිනේරු පීඨ සඳහා කොළඹ දිස්ත්‍රික්කයෙන් බඳවා ගන්න සංඛ්‍යාව 400 සීමාවේ තියෙනවා. කළුතර දිස්ත්‍රික්කයට ගියොත් කළුතර දිස්ත්‍රික්කයෙන් වෛද්‍ය පීඨ සඳහා බඳවා ගන්න සංඛ්‍යාව මේ විදි තියෙන්නේ 70 75 අතර. ඉංජිනේරු පීඨ සඳහා තියෙන්නේ 90 100 අතර. මොකද මේ දිස්ත්‍රික් වලින් බඳවා ගැනීම කරනවා ජාතික මට්ටමින් සහ දිස්ත්‍රික් මට්ටමින්. ඉංජිනේරු පීඨ සහ වෛද්‍ය පීඨ සඳහා බඳවා ගන්නා දරුවන් අතරින් 40ක් මුල් ප්‍රතිඵල ගත්ත 40 කියන්නේ පාඨමාලාව සඳහා තෝරා ගන්න සංඛ්‍යාවෙන් 40ක් බඳවා ගන්නේ ජාතික පදනමෙන්. හරි. තත්පරේ කාලයක් දෙන්න. ඒ කියන්නේ දැන් අපි හිතමු වෛද්‍ය පීඨ සඳහා මම මේ උදාහරණයක් කියන්නේ ළමයි 1000ක් බඳවා ගන්නවා නම් ඒ 1000න් 400ක් බඳවා ගන්නේ ලංකාවේ මුල් ස්ථාන 400ට ආපු ළමයි ටික බයෝ කරපු. ඉංජිනේරු පීඨ සඳහා 1000ක් බඳවා ගන්නවා නම් ලංකාවේ මුල් ස්ථානයට ආපු අයිලන්ඩ් රෑන්ක් එක පළවෙනි 400 ඉන්න ළමයි තමයි බඳවා ගන්නේ. ඊතුරු 600 බඳවා ගන්නේ දිස්ත්‍රික් වල ඉන්න ජනගහන අනුපාතයට ඒ 600 බෙදලා. ඒතකොට තමයි දිස්ත්‍රික් කෝට එකක් එන්නේ. ඉතින් කොළඹ දිස්ත්‍රික්කයේ සහ කළුතර දිස්ත්‍රික්කයේ සමස්ත ලෙස ඔය ආකාර දෙකේම එකතුව තමයි මම ඔය ආසන්නව කිව්වේ. මෙඩිසින් 300යි ඉංජිනේරින් 400යි. කළුතර මෙඩිසින් 70 75 ඉංජිනේරින් 90 100 අතර කියනවා. ගම්පහ දිස්ත්‍රික්කයට આવොත් ගම්පහ දිස්ත්‍රික්කයේ මෙඩිසින් ගත්තොත් 150 160. ඒ වගේම ඉංජිනේරින් ගත්තොත් 200 210 අතර ප්‍රමාණයක් තමයි සුසුකම් ලබන්නේ. හැබැයි කොළඹ දිස්ත්‍රික්කයෙන් උසස් පෙළ කරන දරුවෝ මතක තියාගන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. දැන් ඔබ හිතනවා වෙන්න පුළුවන් කොළඹ දිස්ත්‍රික්කයෙන් ලොකු පිරිසක් ඉංජිනේරින් මෙඩිසින් අහු වෙනවා මරුනේ කියලා. හැබැයි අම්මේ තාත්තේ මේ අහු වෙන සංඛ්‍යාවෙන් ඇත්තම කොළඹ පදිංචි කරව ගත්තොත් 150ට ආසන්න සංඛ්‍යාවක් තමයි අපිට ප්‍රතිඵල කියන්න දෙන රටාව තුල අපි දකින්නේ. ඒකට හේතුව කොළඹ ප්‍රධාන පාසල් වෙත කළුතර සහ ගම්පහ දිස්ත්‍රික්ක නියෝජනය කරමින් මේ දිස්ත්‍රික්කවල පදිංචි දරුවෝ එන හින්දා ඔබ මේ ඉංජිනේරින් යන 400 දැක්කට ඇත්තටම කොළඹ පදිංචි ළමයින්ගෙන් මෙතන ඉන්නේ 200ක් විතර. ඉතුරු ටික ඉන්නේ වෙනත් දිස්ත්‍රික්කවල. පදිංචියේ වෙනත් දිස්ත්‍රික්කවල. ඒක ප්‍රතිඵලය තමයි ලංකාවේ විශ්වවිද්‍යාල සඳහා වැඩිම බඳවා ගැනීම සංඛ්‍යාවක් කොළඹ දිස්ත්‍රික්කයෙන් කළාට ලංකාවේ විශ්වවිද්‍යාල සඳහා වැඩිම සිසුන් සංඛ්‍යාවක් ඇතුල් වන දිස්ත්‍රික්කය වෙන්නේ ගම්පහ. ඒකට හේතුව ගම්පහෙන් ළමයි ගම්පහෙන් 200ක් 210ක් ඉංජිනේරියදී කොළඹනොත් තව 160ක් විතර ඉංජිනේරින් යනවා.
ඒතර ලොකු සංඛ්‍යාවක් ගම්පහ පදිංචිකාරයෝ කොළඹින් සහ ගම්පහෙන් විශ්වවිද්‍යාල සඳහා සුසුකම් ලබනවා. මේ තමයි යථාර්ථය. ඒ නිසා ඔය සංඛ්‍යාව ඇතුලේ නොදකින පැතිකඩක් තියෙනවා. ඒ වගේම මම ඔබට ඉදිරිපත් කළ යුතු තව தත්ත්වයක්. ඒ තමයි මේ මෑත කාලයේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් ලබා දෙනවා දත්ත වාර්තාවක්. ඒ තමයි පසුගිය වසර 5ක කාලය පුරාවට එක එක දිස්ත්‍රික්කවල ෆස්ට් ෂයි හා සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ළමයි විශ්වවිද්‍යාලයට බඳවාගත් ආකාරය. ඒතර දැන් මේ දුවල පුතාලා කල්පනා කරන්නේ මොකද්ද මේ කියන්නේ කියලා. දුවේ පුතේ ඔයගොල්ලෝ 2023 වර්ෂයේ උසස් පෙළ කරන්න බලාපොරොත්තු වෙමින් ඉද්දී 2023 වර්ෂයේ ඔබත් එක්ක උසස් පෙළ කරන්න ඔබ විතරක් නෙමෙයි. හොඳට මතක තියාගන්න. ඔබත් එක්ක උසස් පෙළ කරන්න 2021 වර්ෂයේ කියන්නේ මේ වර්ෂයේ උසස් පෙළ කරන ළමයි තර්ඩ් ෂයි එක විදිහට එනවා. ඒ වගේම 2022 වර්ෂයේ උසස් පෙළ කරන අයලක් කලත් සෙකන්ඩ් ෂයි විදිහට ඔබත් සමග එනවා. ඒ නිසා මේ සියලු දෙනාම ඔබත් එක්ක 2023 අවුරුද්ද විභාග ලියන්න දෙනවා. ඒ කියන්නේ සමස්ත 2021 22 ඔක්කොම ළමයි නෙමෙයි. හරි. තර්ඩ් ෂයි සෙකන්ඩ් ෂයි ළමයි කාණ්ඩ දෙකක්. සාමාන්‍යයෙන් ඔබ වගේ 100ට 120ක්. ඕගොල්ලෝ 100ක් ඇදී ඒගොල්ලෝ 120ක් මේ සඳහා සහභාගී වෙනවා. ඉතින් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව වසර 5ක කාලයකට අනුරූපව ඉදිරිපත් කරනවා දත්තයක් මෑත කාලයේ. ඒ තමයි කොළඹ දිස්ත්‍රික්කයේ පළමු වරට විභාගයට පෙනී සිටින දරුවන් අතරින් 36ක් වෛද්‍ය පීඨ සඳහා සුසුකම් ලබනවා. 64ක් සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ළමයි සුසුකම් ලබනවා. කළුතර දිස්ත්‍රික්කයේ ෆස්ට් ෂයි ළමයි 14කුත් 86ක් සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ළමයි සුසුකම් ලබනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ ෆස්ට් ෂයි ළමයි 26යි සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ළමයි 74යි. එතකොට රත්නපුර දිස්ත්‍රික්කයේ සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාල වලට බඳවා ගන්න සංඛ්‍යාව රත්නපුර දිස්ත්‍රික්කයේ කළුතර දිස්ත්‍රික්කයට අනුරූප ස්වභාවයක් තියෙන්නේ. රත්නපුර දිස්ත්‍රික්කයේ ෆස්ට් ෂයි 17යි සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි 83යි. දැන් පුතේ මේ වෛද්‍ය පීඨය සඳහා සුසුකම් ලබන ළමයි අතර ප්‍රතිශතයන් බෙදීලා ගිය විදිය පසුගිය වසර 5ක කාලය තුල. ඒතර ඔයගොල්ලෝ ආ ඉංජිනේරින් වල සාමාන්‍යයෙන් ඉංජිනේරින් වල ස්වභාවය වෙනත් දිස්ත්‍රික්කයක මේ ප්‍රතිශතයක ගත්තාම ෆස්ට් ෂයි ප්‍රමාණය 6ක් 10ක් වගේ ප්‍රමාණයකින් වැඩි වෙනවා මීට වඩා. කොළඹ පමණක් 60යි 40යි වගේ තමයි ඉංජිනේරින් ප්‍රමාණ තියෙන. කොළඹ පමණක් ෆස්ට් ෂයි ඉංජිනේරියන් ප්‍රමාණය වැඩි. අපිට ඒ දත්තය හම්බෙන්නේ ගිය වසරේ නිව් සිලබස් ඕල්ඩ් සිලබස් විශ්වවිද්‍යාල බඳවාගත් ආකාරය පිළිබඳව පරීක්ෂා කරද්දී. එතකොට සාමාන්‍යයෙන් ඔය ප්‍රමාණ වලින් තමයි විශ්වවිද්‍යාල සඳහා මේ දරුවන් බඳවා ගැනීම. ඉතින් දුවේ පුතේ 2023 වර්ෂයේ විභාගය සඳහා පෙනී සිටින බලාපොරොත්තු වෙන ඔබ මුලින්ම තේරුම් ගන්න ඕනේ ඔබේ දිස්ත්‍රික්කයෙන් 100ක් මෙඩිසින් ගන්නවා නම් ඉංජිනේරින් ගන්නවා නම් ඒකෙන් ඔබට අයත් වෙන්නේ කී දෙනාද කියන එක. ඉංජිනේරින් මෙඩිසින් ඇරුණාම සාමාන්‍ය පාඨමාලා සඳහා විශ්වවිද්‍යාල වලට බඳවා ගැනීමේදී කොළඹ දිස්ත්‍රික්කයෙන් සාමාන්‍යයෙන් ජීව විද්‍යාවංශයනුත් ගණිතාංශයනුත් ළමයි 2000කට ආසන්න සංඛ්‍යාවක් විශ්වවිද්‍යාල සඳහා අවස්ථාව හිමි කර ගන්නවා. කළුතර දිස්ත්‍රික්කයේ 500කට ආසන්න සංඛ්‍යාව දෙපැත්තෙම විෂය ධාරා දෙකෙන් 500 වගේ සුසුකම් ලබනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ 1000ට ආසන්න සංඛ්‍යාවක් සුසුකම් ලබනවා දෙකටම 1000. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොළඹ හැරුණාම අනෙකුත් දිස්ත්‍රික්කවල ගොඩක් වෙලාවට ඉංජිනේරින් හෝ මෙඩිසින් යන සංඛ්‍යාවෙන් 5 ගුණයක් තමයි සමස්ත විශ්වවිද්‍යාල සඳහා තෝරා ගන්න සංඛ්‍යාව ආසන්න. හරි. එතකොට මෙන්න මේ தત્ත්වය නිසා තමයි පුතේ 2023 වර්ෂයේ උසස් පෙළ විභාගයට පළමු වතාවට පෙනී සිටීමට බලාපොරොත්තු වන ඔබට
ඉතා හොඳ සූදානමක් අවශ්‍ය වෙන්නේ. දැන් ඔබ දැක්කා කොපමණ ප්‍රමාණයක්ද විශ්වවිද්‍යාලවලට බඳවා ගන්න. ඒ වගේම ඔබ දැක්කා ඉන් පළමු වතාවේ විභාගයට පෙනී සිටින දරුවන්ට කොපමණ ප්‍රමාණයක්ද අයිති කියන කාරණාව. හරි. එහෙනම් කොහොමද සාර්ථක උසස් පෙළ විභාගය කරගන්නේ? කොහොමද සාර්ථකව අපි අපේ ඉලක්කය ජය ගන්න විදිහට මෙතෙන්ට යන්නේ? ඒක තමයි මම අර කලින් කිව්වේ උසස් පෙළ කරන කාලේ කළ යුතු නොකළ යුතු දෑ මොනවාද? දුවේ පුතේ හොඳින් අහගන්න මම මේ දැන් විස්තර කරන සීමාව දුවල පුතාලට අතිශය වැදගත්. හරි. දෙමව්පියන්ට වැදගත් වෙනවා මම මේ කියන දේවල් මේ දරුවෝ ක්‍රියාත්මක කරනවාද කියලා බලන්න. විශේෂයෙන්ම මම දෙමව්පියන්ටත් වෙනමම කතා කරනවා මේ කතාව තුළ. දුවේ පුතේ දැන් ඔබ දැක්කන මෙහි තියෙන තරංග ස්වභාවය. එතකොට ඔබ මොනවද කරන්න ඕනේ? දැන් මේ වෙද්දී ඕගොල්ලන්ට අවුරුදු 16ක්. දැන් වෙන රටක අවුරුදු 16ක ළමයි කියන්නේ තනියෙන් ජීවත් වෙන කෙනෙක්. මං කියන්නේ මේ ගෙදර දාලා ගිහලා තනියෙන් ජීවත් වෙන්න නෙමෙයි. හරි. හැබැයි ඔබ ඔබේ ජීවිතේ වගකීම ගන්න සූදානම් විය යුතුයි. ඒ කියන්නේ ඔබේ ජීවිතේ වගකීම ගන්නවා කියන්නේ tamunට ඕන විදිහට සියලු තීන්දුව తీරන ගන්නවා කියන එක නෙමෙයි. tamun විසින් නිවැරදි දේ සඳහා තීන්දුව తీරන ගන්නවා කියන එක. මොකද මේ වෙද්දී ඔය දරුවෝ හොඳ නරක වෙන් කරගන්න පුළුවන් වයස් කාණ්ඩයකට ඇවිල්ලා ඉන්නේ. ඔබට එක්තරා කාලයක් තිබ්බ ජීවිතේ හරි වැරද්ද තේරෙන්නේ නැති. හැබැයි දැන් ඔබ ලබලා තියෙන ජීවිත අත්දැකීම් සමග ඔබට පැහැදිලි ලෙස මෙය හරි මෙය වැරදි කියලා වෙන් කරගන්න පුළුවන්. ඉතින් දැන් මෙතනින් එහාට දෙමව්පියෝ විසින් කියන්න අවශ්‍යතාවයක් නැහැ මේක කරන්න මේක එපා කියලා. ඔබට හැකියාවක් තියෙන්න ඕනේ නිවැරදි දේ තෝරා ගන්න. හරි? මේ කිව්වේ ගෙවල් වල උද්ඝෝෂණය කරන්න කියලා නෙමෙයි. මේ කිව්වේ හරි ආන්සර් උත් කිව්වා. හරි මට ඒවා මේවා කියන්න දෙන්න එපා. මට ඕන විදිහට ජීවත් වෙන්න දෙන්න. ඒක නෙමෙයි මේ කිව්වේ. ඔබට පුළුවන් වෙන්න ඕනේ ඔබට දෙමව්පියෝ අම්මා තාත්තා නිවැරදි දේ පෙන්වනවා වගේම දෙවර්ගයක් තියදී අම්මයි තාත්තයි නිවැරදි දේ පෙන්වනවා වගේම ඔබටත් පුළුවන් වෙන්න ඕනේ මේ වෙද්දි වැඩිහිටි දරුවෙක් විදිහට නිවැරදි මෙයයි දෙමව්පියෝ පැවසීමට ප්‍රථම හඳුනා ගන්න. ඒ සඳහා ඔබ විසින් ඔබ හොඳින් පාලනය කරගත යුතුයි. අපි ඒකට කියනවා ස්වයං පාලනයක් ඇති කරගන්න. tamunට tamun control වෙන්න ඕනේ. ඇයි? මේ තාක් තරඟකාරී උසස් පෙළ විභාගය සමත් වෙන්න ඕන නම් පුතේ ඔබ ශාරීරිකව සහ මානසිකව මේ සඳහා සූදානම් විය යුතුයි. ඒ හින්දා ඕගොල්ලෝ මේකෙදී ඉස්සෙල්ලම පුහුණු වෙන්න tamunව control කරගන්න. ඒක හරි සරල දෙයක්. හරි මිනිස්සෙක් මොනවා හරි දෙයක් කරන්න කලින් tamun ඒ කරන දේ ගැන හිතනවා නම් හරි ඒ මිනිස්සයා හරි දෙයක් කරනවා. අපි ඒකට කියනවා ස්වයං පාලනය කියලා. ඒ කියන්නේ ස්වයං පාලනය කියන්නේ පුතේ හරි සරල දෙයක්. දැන් මිනිස්සෙක් මොනවා හරි දෙයක් කරන්න කලින් ඒ මිනිස්සයා හිතනවා නම් tamun කවුද? මං කවුද? මගේ ඉලක්කය මොකද්ද? මොකද ඕනම වයස් කාණ්ඩයක මිනිස්සෙකුට දෙන ඉලක්කයක්. හරි මගේ ඉලක්කය මොකද්ද? මම මේ කොහෙද ඉන්නේ? මම මොනවද කරන්නේ? ඊටාම සරල ප්‍රශ්න හතරකට උත්තර හොයන්නයි tamunට තියෙන්නේ මොනවා හරි දෙයක් කරන්න කලින්. හැබැයි දැන් මම මෙහෙම සරලව මේක කිව්වට මේක එකපාරට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් මම වැඩක් කරන්න යද්දී මම මේක හිතලා කරන්නේ නැහැ. මට මේ වෙද්දී ඒක සොයන්ව ලැබෙන දෙයක්. ඒ කියන්නේ ඒකට පුහුණුවක් ලැබිය යුතුයි ඔබ. ඔබේ දෙමව්පියන්ට ඒක සොයන්ව ලැබෙන දෙයක්. හැබැයි ඒක ලැබෙන්න ඔබ පුහුණු වෙන්න ඕනේ. ඔබ පුරුදු වෙන්න ඕනේ ඉස්සෙල්ලාම මේක බලෙන් හිතන්න. මම කවුද? මගේ ඉලක්කය මොකද්ද? මම මේ කොහෙද ඉන්නේ? මම මොනවද කරන්නේ? ඒතර මගේ ඉලක්කයට ගැලපෙන දෙයක්ද මම කරන්නේ? මගේ ඉලක්කයට ගැලපෙන තැනකට මම මේ ඉන්නේ. ඔන්න ඔය ටික ඔබ කල්පනා කරන්න. හරි? ඉතින් කොහොම කල්පනා කරනවා නම් ඊටාම හොඳට ඔබට ඔබව පාලනය කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් මතුවෙන්නේ නැහැ. හැබැයි මෙහෙමයි. ඉතින් දැන් හෙට උදේ ඉඳන් ඔක කල්පනා වෙන්නේ අද මං කියන දේවල් අහන් හිටියේ කියලා. වෙහසක් දරන්න වෙනවා ඒ සඳහා. ඒ සඳහා වෙහසක් දරන්න වෙනවා.
හරි? ඔබ ඒකට මහන්සි වෙන්න ඕනේ. හරි? ඔබ ඒකට මහන්සි වෙන්න ඕනේ. ඒ වගේමයි ඊළඟට අහගන්න. ඊළඟට ඔයගොල්ලන්ට ජීවිතේ නැති ඊළඟ දේ තමයි ඇති කරගත යුතු. යම් කිසි වැඩක් එක දිගට කිරීමේ හැකියාව. යමක් අකණ්ඩව කරගෙන යාමේ හැකියාව. හරි. ඔබ බොහෝ දේ දීර්ඝ කාලීනව කරන්න පුහුණුවක් ලැබු කෙනෙක් වෙනවා. දැන් මේ කොවිඩ් තාත්තට පෙර අම්මලා තාත්තලා ගොඩක් වෙලාවට ළමයින්ගේ ප්‍රශ්න කතා කරන්න මාව හම්බෙන්න ආවම ගොඩක් වෙලාවට අම්මලා නගන චෝදනාවක් තමයි සර් මෙයාට මේ එක දිගට එක තැනක ඉඳන් පාඩම් කරන්න බෑනේ. නැත්තම් මෙයාට වැඩ පුළුවන්. ඉතින් මම අහන ප්‍රශ්නයක් තමයි මේ දෙමව්පියන්ගේ. මෙයාට මේ එක දිගට එක තැනක ඉඳන් පාඩම් කරන්න බෑ කියන්නේ අම්මේ මේ මෙයා සාමාන්‍යයෙන් මේ ගෙදර අනෙක් වැඩ එක දිගට කරන් යනවාද? මෙයා මෙයාගේ ගෙදර කාමරේ ජනේලෙ එහෙම හැමදාම වහනවාද? ඕගලන්ට වහන්න වෙන්නේම නැද්ද? කාමරේ ලයිට් එක එහෙම හැමදාම මෙයා කාමරෙන් එළියට ඕෆ් කරනවාද? ෆෑන් එක ඕෆ් කරනවාද? ඕගොල්ලෝ කියන වැඩක් එහෙම හරියටම කරනවාද? පෙඩි ටික වැලට දාලා ගියොත් එහෙම හරියටම ගන්නවද? එතකොට ඉතින් අම්මලා hina වෙනවා. හරි. ඒ කියන්නේ ප්‍රශ්නේ තියෙන්නේ දරුවගේ අධ්‍යාපනය නෙමෙයි සමස්ත ජීවිතේ. ප්‍රශ්නේ තියෙන්නේ දරුවගේ අධ්‍යාපනය නෙමෙයි සමස්ත ජීවිතේ. අම්මේ තාත්තේ මම මෙච්චර මේවා ගැන කතා කරන්න හේතු සාධකයේ මේකයි. මට ඕනනම් භෞතික විද්‍යාව විෂය හා ඒක මම දරුවා පාස් කරන්න ගෙනියන මාර්ගය පිළිබඳව විස්තර කරන්න පුළුවන් ඒකක්වත් වැඩක් නැහැ මෙතෙන්ට. මට ඒ කිසිවක් කරන්න බෑ මේ දරුවව හරියට සූදානම් කරගත්තේ නැත්තම්. අමෙදාත මෙතන තියෙන ගැටලුව මෙන්න මේකයි. තව මාස 3කින් විතර මේ දරුවගේ ජීවිතේ ලොකුම විනාශය සිද්ධ වෙනවා. දන්නවද ඒ මොකද්ද කියලා? මම මේ කියන අඩුපාඩු තාමට කියන්න තියෙනවා. මම මේ කියන මේ දරුවන්ගේ ජීවිතවල අඩුපාඩු මේ අම්මයි තාත්තයි දකින්නවනේ ගෙදෙද්දි අනන්තවත් දකින්න. මේ ජීවිතවල දහසකුත් අඩුපාඩු. හැබැයි දැන් ඔබ ඒ අඩුපාඩු දකිද්දි ඔබත් මේ දැන් මම කියනවා වගේ මම කියන සොරයටත් වඩා සොරයකින් මේ ළමයින්ට කියනවා නේද? ඔය අඩුපාඩුව හදාගන්න ඔහොම නැත්තම් O level කරන්න බෑ. ඔබ අනන්තවත් එහෙම කියනවා. හරි. සාමාන්‍යයෙන් අපි කියනවානේ ඔහොම ගියොත් නම් පොල් කඩන් සා වෙන්නේ. හරි. හැබැයි එහෙම කියද්දි ඕගොල්ලන්ගේ දරුවා ඔබට චැලෙන්ජ් කරනවා නේද මෙහෙම? නෑ මම පාස් වෙලා පෙන්නන්නම්. මම එයාටක් ගන්නවා. අම්මේ තාත්තේ තව මාස 3ක විතර මරු වැඩක් වෙනවා. ඇත්තට මේ යටක් එනවා. ඔය තමයි දරුවාගේ මහා විනාශය. ඒක වෙන්නේ කොහොමද දන්නවද? ඔබ මේ දරුවාගේ අඩුපාඩු දකින්නේ ඔබට සාපේක්ෂව. ඔබට තේරෙනවා ඔබ මේ වයස් කාණ්ඩයේදී ඔබ තුල තිබ්බ අඩුපාඩු වලටත් වඩා මේ දරුවගේ ජීවිත අඩුපාඩු ගොඩක් වැඩි. තේ බීපු කෝප්පයවත් හරියට හොදන්නේ නැහැ. කන පිඟානවත් හරියට හොදන්නේ නැහැ. හේදුවත් හොදන්නේ එක පැත්තයි. ෂර්ට් එකක් හේදුවත් කොලර් එක හොදන්නේ නැහැ. හොදන රෙද්දක් අතට දුන්නත් වැඩක් නැහැ වැලට දාන්න කියලා. ඕක ගිහිල්ලා වැලට විසික් කරනවා. ආයි වෙන මිනිස්සෙක් යන්න ඕනේ. ඕක ගසලා වැලට දාන්න. අඩුම තරමෙන් තමුන්ගේ පොත් බෑග් එකේ තියෙන මොනවද කියලාවත් දන්නේ නැහැ. ඉතින් මේ දිහා බලන් ඉඳලා තමයි ඔබ මේ මම වගේම මේ දරුවන්ට කියන්නේ ඔහොම ගිහිල්ලා බෑ. මේ දරුවෝ ඔයගොල්ලන්ට චැලෙන්ජ් කරනවා. ඊට පස්සේ තව මාස කිහිපයකින් ප්‍රතිඵලත් එක්ක ළමයා කියපු දේ සත්‍ය වෙනවා. ඕගොල්ලෝ කර වෙනවා. ඇයි ඒ? ඕගොල්ලෝ කර වෙන්නේ. ඕගොල්ලෝ කල්පනා කරනවා මේ ළමයාගේ මෙච්චර අඩුපාඩු තිබිලා මෙයා පාස් වුණා නම් අපේ දරුවා මාර දක්ෂයි. ඔය තමයි ඔබ මම දෙමව්පියෝ විදිහට ජීවිතේ අත්විඳින සුන්දරණීයම හැඟීම. මොකද්ද? අපේ දරුවා දක්ෂයි කියලා හිතන සිතුවිල්ල. හරි. ඔය තමයි අම්මලා තාත්තලා ජීවිතේ අත්විඳින සොඳුරුතම සිතුවිල්ල. වෙන කිසිම දෙයක් නෙමෙයි.
හිතන්න ආසම දේ තමයි අපේ ළමයා හරි දක්ෂයි. හරි. ඔක හරියම සොඳුරුත සිතුවිල්ල. වින්දනීය සිතුවිල්ල. ඔබ කල්පනා කරනවා මෙච්චර අඩුපාඩු තියාගෙන මේම ළමයා විභාගේ පාස් වුණා නම් අපේ ළමයා හරි දක්ෂයි. අපේ ළමයා ටක්කෙටම කිව්වනේ ප්‍රතිඵලේ. විභාගෙ ලියන්නත් කලින්. ඔව් කිව්වා. හරි. කිව්වේ කොහොමද කියලා දන්නවද? කිව්වේ මෙයා ආශ්‍රය කරනවානේ මෙයාට අවුරුද්දක් දෙයක් වැඩිමල් ඔය දැන් 2021 2022 උසස් පෙළ කරන්න බලාපොරොත්තු වෙන දුවල පුතාලා. එතකොට මෙයා බලනවා මෙයා දන්නවා ඒ දරුවන්ගේ O level ප්‍රතිඵල. මෙයා බලනවා ඒ අයියා අක්කාගේ O level ඒ 6යි. ඊට පස්සේ මෙයා ගන්නවා එයා කෙලපු පිස්සු. දැන් ඔබ දන්නේ නැහැනේ එයා කෙලපු පිස්සු. මේගොල්ලෝ දන්නවා. ඒගොල්ලෝ කෙලපු පිස්සු ප්‍රමාණය. ඊට පස්සේ එයාගේ ප්‍රතිඵලය අරගෙන එයා කෙලපු පිස්සු ප්‍රමාණය ගුණ කරගෙන බෙදලා බලනවා මෙයා කෙලින පිස්සු වලින්. මොකද පිස්සු ප්‍රමාණය ප්‍රතිලෝම සමානුපාතිකයි ප්‍රතිඵලයට. ඒකින්ද එයාගේ ප්‍රතිඵලය ගුණ කරලා එයාගේ පිස්සු කෙලින ප්‍රමාණයෙන් බෙදලා බලනවා මෙයාගේ පිස්සු ප්‍රමාණය. ඒතර එයා පිස්සු කෙලිය තරම් මෙයා පිස්සු කෙල්ල නැහැ. එයා පිස්සු කෙලිය වගේ භාගයක් විතර තමයි මෙයා පිස්සු කෙල්ල තියෙන්නේ. එතකොට එයාට 6 නම් මෙයාට එනවා 12ක්. එයාට 6 නම් මෙයාට එනවා 12ක්. 12ක් ඒ නෑනේ ඒ හින්දා මෙයා 8යි කියනවා. ඔහොම තමයි මෙයා ඕගොල්ලන්ට චැලෙන්ජ් කරද්දී අනුමාන කියලා තියෙන සාත්‍තර කියනවා වගේ. හැබැයි යම් එදාට ඔක හරියනවා. හරි. දරුවට ඕක දැනෙන්නේ නැහැ. මොකද අර 21 22 අයියා අක්කා තාම විභාගේ ලියලා නැහැ. ඒක නිසා දරුවා දන්නේ ඒගොල්ලෝ ෆේල් වෙනවා කියලා. හරි. ඔබට මුකුත් හිතා ගන්න බෑ. වේලපත් ගඩේ තිබ්බටත් වඩා හොඳ ළමයා තමුන් ගැන අනාවැකියක් කළා හරියටම හරි ගියා. දැන් ඕගොල්ලෝ කර වෙනවා. ඊට ඕගොල්ලෝ පටන් ගන්නවා මරු වැඩක් කරන්න. ඕගොල්ලෝ පටන් ගන්නවා ළමයාගේ වැරදි කියන එක නවත්තන්න. ඒ විතරක් නෙමෙයි. වෙනදට හදලා දුන්නත් හදලා දෙන ගමන් බයින තේක වෙනුවට හදලා දෙන ගමන් බයිනවනේ. හරි දැන් මෙච්චර ලොකු ළමෙක් කියලා අපි තේ හදලා දෙන්න ඕන දැයිලා හදාගෙන බොන්න කියලා. වෙනදට හදලා දෙන තේක වෙනුවට දැන් තේක හදලා ළඟටත් ගිහිල්ලා දෙනවා. ඔන්න මහා විනාශය ආරම්භුණා. හරිද? දැන් ඔබ බලාපොරොත්තුෙන් ඉඳ ඇත්තේ මගෙන් ඕව අහගන්න නෙමෙයි. මම ඒකයි කියන්නේ. මොකද මේ කතා බහ හරි මම ඒකයි මේ ප්‍රධාන වශයෙන් මේ සජීවී අන්තිය සඳහා දෙමව්පියන්ට පුළුවන් නම් සහභාගී වෙන්න. මොකද මේ කතාව ඉතා වැදගත් ඔබට. මොකද මම මේ කතා කරන්නේ මේ ක්ෂේත්‍රය පිළිබඳ අත්දැකීම් සහිතව. මම තේරවල කළ පාස් වෙනවා. අත්දැකීම් සහිතව කතා කරන්නේ. මේ සම්බන්ධ විශේෂ ප්‍රාගුණ්‍යයක් සහිතව. එතකොට ළමයින්ට උගන්වලා පාස් වෙන ළමයි, ෆේල් වෙන ළමයි, ඒ ළමයින්ගේ ජීවන කතා මම ඔක්කොම දැනගෙන කතා කරන්නේ. ඉතින් ඔබට මේක ඉතාම වැදගත්. මාර කල්නුත් මහ පොළවේ ඇවිද්ද කෙනෙක් වතුරට බැහැලා පීනලා දිනන්නයි යන්නේ. හරි? ඒ වතුර ඔයගොල්ලෝ පොඩි කාලේ නම් මෙයාට ස්විමින් ගියනවට බේරෙන්න බෑ. හරි? ඒකට ළමයා වෙනම හදන්න ඕනේ. ඔබ දැක්ක දේ හරි අම්මේ තාත්තේ. මෙයාගේ අඩුපාඩු දහසක් තියෙනවා. ඔය අඩුපාඩු දහසත් එක්ක මෙයාට A level කරන්න බෑ. ඇත්ත කතාව ඔච්චරයි. ඔය හින්දා තමයි ලංකාවේ A level කරන ළමයි අති බහුතරේ A level අසමත් වෙන්නේ. විශ්වවිද්‍යාල සඳහා තෝරා ගන්න ප්‍රමාණය සීමිතින්දා නොතේරෙන එක නෙමෙයි. එහෙමනම් ඉතින් A3 A2යි B එක අරගෙන හින ගානක් ඉන්න එපා අහුවෙන්නේ නැති. එහෙම නෙමෙයිනේ. සයන්ස් කරලා C3ක් ගන්න එකත් වෙන අමාරු වැඩක් නේ. ඒ හින්දා අපි මේ දරුවගේ ජීවිතයේ තියෙන අඩුපාඩු හදන්න ඕනේ. දුවේ පුතේ ඔබට ඔබේ ජීවිතයේ අඩුපාඩු හදාගන්න තියෙන හොඳම කාලය තමයි මේ එළඹෙන්නේ. ඔබට ඔබේ ජීවිතයේ තියෙන අඩුපාඩු හදාගන්න තියෙන හොඳම වකවානුව තමයි මේ සාමාන්‍ය පෙළ ඉවර වෙලා එළඹෙන මාස 6ක කාලය. පාසල් ආරම්භීමට පෙර පෞද්ගලික පන්ති වලට සහභාගී වෙමින් ගෙවන මෙන්න මේ මාස 6 තමයි ඔය ජීවිතයේ අඩුපාඩු හදාගන්න තියෙන හොඳම කාලය. ඔය අඩුපාඩු ටික හදාගත්තේ නැත්නම් ඔබ ශාරීරිකව සහ මානසිකව මේ උසස් පෙළ සඳහා සූදානම් වන්නේ නැත. කොහොමද දැන් මේ අඩුපාඩු හදාගන්නේ? හරි. පළවෙනි කාරණාව. ඔන්න දැන් මෙතනින් ඉඳන් අම්මලා තාත්තලාට වගකීමක් තියෙනවා.
මේ දුවලත් පුතාලත් දෙගොල්ලොම හෙට උදේ ඉඳලා උයන්න ඕනේ. ගෙදර උයන්න ඕනේ. අම්මා පාන්දර නැගිටලා උයනවා වෙන්න පුළුවන්, තාත්තා පාන්දර නැගිටලා උයනවා වෙන්න පුළුවන්. තමුන්ද පාන්දර නැගිටලා උයන්න වෙනවා. හරි? අම්මේ තාත්තේ කරුණා කරලා පිරිමි ළමෙක් වුණත් ගෑල් ළමෙක් වුණත් උයන්න උගන්වන්න. පුතාලා අඩුම තරමෙන් දවසට එක වේලක්වත් උයන්න ඉගෙන ගන්න ඕන. දූලා වේල් 3ම උයන්න ඕන. පුතාලට වැඩ තියෙනවා. හරි? නැත්නම් එතන ස්ත්‍රී පුරුෂ ભેදයක් නෙමෙයි. පුතාලට වැඩ තියෙනවා. හරි? ඇයි උයන්න පුරුදු කරන්න කියන්නේ? කුසී අම්මා කෙනෙක් කරන්නේ නෑ. අම්මේ තාත්තේ දැන් ඔබ බොහෝ දෙනා විද්‍යා විෂයන් හදාarලා ඇති. ඔබට මතකද ඔබ උසස් පෙළ කරන කාලේ තිබ්බ භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍රය අපි ගමුකෝ රචනා පේපර් පිටු ගන්න මතකද? බොහෝ විට ඔබ උසස් පෙළ කරපු කාලේ තිබිලා තියෙන්නේ පැති 3ක ප්‍රශ්න පත්‍ර රචනා පේපර් එක. අපි උසස් පෙළ කරද්දි තිබ්බේ පැති 4යි. එකේ 3 එකයි. ඕක 2008 12 වගේ කාලෙ වෙද්දි පැති 6යි. දැන් අම්මේ තාත්තේ ඕක පැති 8යි. ඒ 3 දෙකයි. මාගලක් වගේ පේපර්ස් එන්නේ. ඒ වගේමයි ඔබ උසස් පෙළ කරන කාලේ භෞතික විද්‍යා ගානක ඔබ ඉගෙනගත්ත સિદ્ધාන්තයකට අනුරූපව ඔබට උගන්වපු සමීකරණයක් ඔබ ඔප්පු කරලාගත්ත සමීකරණයකට ඍජු දත්ත ආදේශයෙන් හදන්න අභ්‍යාස තිබ්බේ. හැබැයි දැන් උසස් පෙළ භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍රයේ එන්නේ case studies සිද්ධි අධ්‍යයනය. අතීත භෞතික යෙදීමක් හෝ වර්තමාන භෞතික යෙදීමක් හෝ අනාගත කල්පිතමය භෞතික යෙදීමක් පිළිබඳව සිද්ධියක් විස්තර කරලා දෙනවා. ඊට පස්සේ ළමයා ඉගෙනගත්ත સિદ્ધාන්ත පදනම් කරගෙන අර සිද්ධිය කියවලා ගලපලා උත්තර ලියන්න ඕනේ. දැන් ෆිසික්ස් පේපර් එක තියෙන එතන. ඒකයි මේ ළමයාට උයන්න දෙන්න කියන්නේ. ඇයි ඒ? මේ උයනවා කියන එක විශේෂ කලාවක්. හරි? මිනිස්සෙකුට නිකන් උයන්න බෑ. උයන්න කලින් උයන්න මොනවද තීරණයක් ගන්න ඕනේ? ඒකේ අනුපිළිවෙලක් හදා ගන්න ඕනේ. එක ව්‍යංජනයක් හදන පිළිවෙලක් හදන්න ඕනේ. කාලය කළමනාකරණය කරන්න ඕනේ. දුවේ පුතේ ඔය ඔක්කොම කරන්න උයන වැඩේට. ඔය අම්මයි තාත්තයි උයන්නේ ඔක්කොම බලලා තමයි. ඒතකොට දැන් අහනවා ඊළඟට මම මේ වෙලාවේ ඔයගොල්ලන් මාත් එක්ක සාකච්ඡා කරන්න අවස්ථාවක් දීලා නැහැ. පන්ති කාමරේ මම දෙනවා සජීවී පන්ති වල අනිත් දරුවන්ට වගේම මේ දරුවන්ටත් ප්‍රශ්න අහන්න. නැත්නම් පරස් ගාලා අහලා වෙනවා. සර් අම්මටයි තාත්තටයි A level පාස් වෙන්න බෑ. පුළුවන් දැන් A level කළොත්. හරිද? දැන් A level කළොත් පුළුවන්. සමහරලාට මේ විදිහට ඒගොල්ලෝ පාස් වෙලා ඇති. විශිෂ්ටව සමත් වෙලා ඇති. ප්‍රශ්නේ තියෙන්නේ හරි මතක තියාගන්න ඔබේ දෙමව්පියෝගේ අතීතය ගත්තාම ඒ අතීතය තුළ ඔබට ලැබුණු වපසරිය ඔබට ලැබුණු මේ පරිසර ස්වභාවය උන්ට තිබිලා නැහැ. නමුත් ඔබට ඊට ඉහළ තලයක දෙයක් ඔබ වටා තියෙනවා. ඉතින් ඔබට ඊට වඩා ලොකු දෙයක් කළ හැකියි. ඉතින් දරුවෝ පළවෙනි දේ ගෙදර උයන්න පුරුදු වෙන්න. ගෙදර අයට වේලක් කන්න පුළුවන් වෙන උයන්න. සමහරලාට මේ වෙද්දිත් මෙතන ගෙවල් වල උයන දරුවෝ ඇති. හරි. මොකද හැම දරුවෙක්ගේම අම්මා ගෙදර නැහැ. හරි. ඒකින්ද මෙතන ගෙදර උයන දූලා ඇති. හරි. ඒ ළමයින්ගේ ජීවිතය තාම සාර්ථකයි. ඇයි ඒ ළමයි දන්නවා ජීවත් වෙන්න කොච්චර අමාරුද කියලා. මම කියන්නේ උයන්න ඉගෙන ගන්න දෙපාර්ශ්වයෙන්ම කණ්ඩ ඕන හින්දා නෙමෙයි. අඩුම තරමෙන් යමක් වතුරේ තල්ලා හොදන විදිහ ඉගෙන ගන්න. එහි පෘෂ්ඨික ක්ෂේත්‍රඵලයේ හැසිරීම කොයි වගේද? ඝන පෘෂ්ඨයකට වතුර බිඳුවක් නම් මොකද වෙන්නේ? ඒ වගේම දෙහි ගෙඩියක් හරි වතුරට හොදන්න දැම්මහම මොකද වෙන්නේ? ඒක කපලා බෑයක් දැම්මොත් මොකද වෙන්නේ? මේ භෞතික සංසිද්ධි අත්විඳින්න ෆිසික්ස් හින්දායි මං කියන්නේ උයන්න කියලා.
අනිවාර්යයෙන්ම ළමයා ලව්ව තුන් වේල උයවන්න ලෑස්ති වෙන්න. හරි. මොකද ඔකේ තව කතාවක් තියෙනවා. මම ඒක පස්සේ කියන්නම්. හරි. ඊළඟට අනිවාර්යයෙන් මේ දූල පුතාලා ගෙවල් අතු ගන්න ඕනේ. අස් කරන්න ඕනේ. දැන් පටස් කාලා හිතට සිතුවිල්ලක් ඉන්නේ නැති. ඒ ඉතින් මං කරන්නේ. ඔව් ඔයා අතු ගන්නවා ඒක ඇත්ත. ඔයා අතු ගෑවට පස්සේ තව කවුරු හරි ඕනේ පුටු පිහින්නයි. පුටු යට අතු ගන්නයි. අතු ගාලා ගිහිල්ලා කුණු මුල්ලකින් තිබ්බම මේ කුණු ටික අයින් කරන්නයි. එයි ජීවිතයේ කිසිම දෙයක් අංග සම්පූර්ණව කරන්න ඉගෙන ගන්න. පුතේ මේ මාගලක් වගේ භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍රයේ එහෙම කරන්න බෑ. විනාඩි 2යි තප්පර 40න් හදන්න තියෙන බහුවර්ණයක් එහෙම කරන්න බෑ. දත්ත හැලෙනවා ගාන කියවත්. අර දූවිලි හැලුණා වගේ ගාන කියවදි දුවේ පුතේ දත්ත හැලෙනවා. හරිද? මොකද ඕගොල්ලෝ හිතන්න එපා. ඔබ සාමාන්‍ය පෙළ ඉගෙන ගනිද්දී සාමාන්‍ය පෙළ විෂය පුළුල් වුණාට යම් විෂය නිර්දේශයක් පුළුල් වුණාට ඒ විෂය නිර්දේශයෙන් 50%ක දැනුම හොඳටම ප්‍රමාණවත් විභාග කරගන්න. මේක එහෙම බෑ. හරි? මේක හරියටම දැනුවත් විය යුතු විෂය නිර්දේශය ගැන. හැබැයි එහෙම වෙන්න ඕන නම් හරි ඔබ ශාරීරික සහ මානසික මම කලිනුත් මේකට හැදෙන්න ඕන. හරි ඔබ ජීවිතේ පුරුදු වෙන්න ඕන දරුවෝ. අඩුම තරමෙන් තමුන්ගේ පොත් මේසෙවත් හරියට අස් කරගන්න නැති ඕගොල්ලෝ. පොත් මේස නෙමෙයි ගෙයක් හරියට අස් කරන්න ඉගෙන ගන්න ඕන. කරුණා කරලා තමුන්ට පොරක් වෙන්න ඕන නම් දුවේ පුතේ හෙට උදේ ඉඳන් ගේ අතු ගාලා අස් කරන්න ඕන. දැන් කියන්න දෙන්න එපා උයන්ඩයි ගෙවල් අතු ගාන්නයි බෑනේ. වෙලා නෑනේ. ඕකම තමයි වෙන්නේ පේපර් එක කරන්න ගියාම. වෙලාමදි. විභාග ලියන්න වෙලාමදි ළමයි නිර්මාණය වෙන්නේ සාමාන්‍ය ජීවිතය තුළ වැඩවලටත් වෙලාමදි. කණ්ඩ ගත්තත් කනවා පැයක්. හරි. ඕක මේ විභාගයකින් විෂයකින් හදන්න බෑ අම්මේ තාත්තේ. ඕක ජීවිතේ හදන්න ළමයාගේ. මට ඔබට සොඳුරු හරි මිහිරි කතා ටිකක් මෙතන කියලා පොරත්වයකුත් මවලා දෙන්න පුළුවන්. හරි තව ඕන රට හදන හැටිත් කියන්න පුළුවන්. ඔය එකක්වත් වැඩක් නැහැ. ඔය එකක්වත් මේ මහ පොළවේ ඇත්ත නෙමෙයි. මේ මහ පොළවේ ඇත්ත ඔබේ දරුවා තුළ අඩුපාඩු දහස් සංඛ්‍යාවක් තියෙනවා. ඒ අඩුපාඩු දහස් සංඛ්‍යාව තියාගෙන එන අමාරු එක්සෑම් එකක් කරන්න හදනවා. හරි. ඉතින් මේකට සූදානම් කරමු. ඊළඟට අනිවාර්යෙන් ගෙදර টয়ලට් එක නැත්නම් වොෂ්රූම් එක හොදන්න ඕනේ. ඇයි කියන්නේ? දැන් කියයි අපි හොදනවා. කොමඩ් එක හොදනවා කොහොමද? හාපික් ටිකක් ගන්නවා ඒකට හලනවා. බ්‍රෂ් එක ගන්නවා පොඩ්ඩක් අතුල්ලනවා. හරි බ්‍රෂ් කරනවා. ඒ වැඩේ ඉතින් ඉවරයි. ඊට තව එකෙක් යන්න ඕනේ අර වටේ හැලිච්ච ටික සුද්ධ කරන්න. එක්ක බාත් รู මයක් හොදනවා ගම මේක නානවා. සාමාන්‍යයෙන් කියන්නේ ඕනේ ඒක පිහින්න. ඔය පුතේ ඔබ ජීවිතේ වැඩක් කරන්න දන්නේ නැති විදිහ. දැන් ඕකට කරන්න දෙයක් නැහැ. දැන් ගත වුණු වසර 6ක කාලය තුල වැඩේ ඇනිලා තියෙන්නේ. ශිෂ්‍යත්වය ඉවර වුණු තැන ඉඳලා වැඩේ ඇනිලා තියෙන්නේ. ශිෂ්‍යත්වය ඉවර වෙන දවස දක්වාම ඔබ සුරක්ෂිතයි. අම්මලා තාත්තලා නිකන් හිතලා බලන්නකො. හරි ශිෂ්‍යත්ව කාලේ නිකන් වැහි කලුවරක් එද්දි ළමයාට එන්න කියලා අන්න පුතේ වහින්න යනවා වහින්නෙද්දි මෙහෙමයි ඉස්සෙල්ලා හුලං හමනවා ඊට පස්සේ වලාකුළු වෙනවා ඊට පස්සේ වැහි බින්දු මෙහෙමයි වැටෙන්නේ මෙහෙමයි වතුර ගලන්නේ. හැබැයි අපි මේ පරිසරය කියලා දුන්නේ විභාගෙටම. එතනින් පස්සේ ගත වුණු වසර 6ක කාලය තුල මේ දරුවගේ ජීවිතේ වෙලා තියෙන අඩුපාඩු අතිශය ප්‍රබලයි. ඒවත් එක්ක තමයි ඒ ලෙවල් කරන්න බැරි. මොකද අපේ ළඟ ක්‍රමයක් තිබිලා නැහැ. සමහර වෙලාවට කලාතුරකින් දෙමව්පියෝ මේ පිළිබඳව සලකා බලමින් දරුවා සකස් කරලා ඇති. අපි ළඟ ක්‍රමයක් තිබිලා නැහැ. අන්නේ අවුරුදු 6 කලමනාකරණය කරන්න. ඒ හින්දාම තමයි විශේෂයෙන් ඔබ අද මේ පන්තිත් එක්ක සම්බන්ධ වීමේදී විශේෂයෙන් අහගන්නේ. ඇයි? ඔබ දන්නා උසස් පෙළ අමාරුයි කියලා. අම්මලා තාත්තලා දන්නවා. පහුගිය අවුරුදු 6 ළමයාගේ තිබ්බ ලොකු අඩුපාඩු ඇති වුණු අඩුපාඩු ඔබ හදන්න try කළේ නැහැ ලොකුවට.
මොකද ළමයා සූදානම් වුණේ තරඟ විභාගෙට නෙමෙයි කඩේ විභාගෙට. හැබැයි අඩුපාඩු පරිසම් දෙනවා ඒ ලෙවල් වල. පස්සෙන් එනවා ඒ ලෙවල් වල. ඔක තමයි යවුල. ඒ හින්දා මේ තාත්තේ ඔය වැඩ ටික ගෙදෙද්දි කරවා ගන්න. ඊළඟ කාරණාව. පන්ති වලට ආපු දරුවන්ට, ඒ කියන්නේ දෙමව්පියන්ට, හරි පන්ති වලට ඇවිල්ලා බැඳෙන්න ආපු දෙමව්පියන්ට මම නිබන්ධනයට අමතරව තව ලබා දුන්නා බීජ ඇට පැකට් දෙකක්. හරි මේක දුන්නේ ලංකාව වවන්න නෙමෙයි. හරි දැන් අපි ගමුකෝ දැන් ගොඩක් වෙලාවට මේ දරුවන්ටත් එක වසර ඉස්කෝලේට ඇතුල් වෙච්ච දවසේ හෝ 6 වසර ඉස්කෝලේට ඇතුල් වෙච්ච දවසේ ගහක් දෙන්න නැතිනේ හිටවන්නත් ඇති. ඇදිලා තියෙනවද? ඔව්. ඇයි ඒ? ඉතින් ඒක ඕන කාලකුණු විපර්යාසයට රොද්දමින් හැදෙනවා. ඒ ගහ රැක බලා ගන්න ඕනේ නැහනේ. ඒව මේ ස්වභාවික පරිසරයේ හැදෙන ගස්. හරි. ඒ ගහ සැලකුවා නම් හොඳට හැදෙනවා. හරි මැරෙන්නේ නැතුව මහ පොළවේ තියෙන සාරවත්භාවය නිසා. තාම ජීවතුන් අතර ඉන්නවා. හරි. ඔය තමයි ඇත්ත කතාව. පාසලෙන් ඒක දෙන්නේ ළමයා ඒක හිටවලා රැක බලාගෙන ළමයා සමග ගහත් වැඩේ කියන concept එක. හරි. ගහ හිටෙවුවා නම් මතකයි. සමහර ළමයින්ට හරි ඔය ගස් හිටවපු දැන්වත් මතක නැහැ. මම මේක මෙන්න මේකට. හරිද? මේ දීලා තියන්නේ බණ්ඩක්කයි මෑයි. වගාවේ කාලය මාස 3යි. හරි? මට අවශ්‍ය කරන්නේ දෙපාර්ශ්වයට මම මේක දීලා තිනවා. ගෑනු ළමයි පිරිමි ළමයි කියලා ભેදයක් නැහැ. දෙපාර්ශ්වයටම මේක ඉඳලා ඒ කියන්නේ හිටවලා රැක බලාගෙන ඵලයක් ගන්න ඕනේ. ඇයි ඒ? ජීවිතේ පුරුද්දක් තියෙන්න ඕනේ. බීජයක් හිටවලා පැලය රැක බලාගෙන ඵලය නෙලන්න. ඒ තමයි ජීවිතේ සංහරභාවය. හරිද? මේ පරිසරයත් එක්ක සම්බන්ධ වෙන්න පුතේ. හුලං හැමදි වලාකුළු යන විදිය දිහා බලන් ඉන්න. ශිෂ්‍යත්වයට වගේම උසස් පෙළටත් ඒක වැදගත්. මොකද මේක සෑහෙන ප්‍රායෝගික විෂය ධාරාවක්. ඒ හින්දා ඔබට සිද්ධ වෙනවා මේ පරිසරය අත්විඳින්න. ශිෂ්‍යත්ව කාලේ යන්තම් ඉගෙන ගන්න ඇති පළල් පත්‍ර, දිගටි පත්‍ර කිය. එතනින් පස්සේ පත්‍ර ඔක්කොම එකයි. හරි. ගත්ත අතට ෆෝන් එක ඒක කොට හිටියා. දැන් අන්තිමට ඔළුවේ data තියෙනවා. ඒ කියන්නේ information තියෙනවා, knowledge එකක් නැහැ. කොක තමයි වෙලා තියෙන්නේ. ඉතින් අම්මේ තාත්තේ මේ දරුවෝ ලව්ව මේක හිටවන්න. ඒක මෙහෙමයි. අම්මලා තාත්තලා ඇත්තට මේක හිටවන්න අවශ්‍ය නැහැ. මේක කරනවාද කියන එක බලන්න. මගේ බලාපොරොත්තු ඒකේ. පුතේ ඕගොල්ලන් පුළුවන් වෙන්න. ඕගොල්ලෝ මේක අත්විඳිනවා. ඊළඟට මේක හිටවලා ගන්න ඵලය. ඵලය ගන්නකම් රැක බලා ගන්න ඕනේ. ගෙදෙට්ට හරි විකුණන්න ඕනේ. ඇයි ඒ? මොකටද? ගෙදර හිටෝනවා ගෙදර ඇට විකුණන්න ඕ විකුණන්න ඕනේ. ඇයි? ළමයාට තේරෙන්න ඕනේ. තමුන් එච්චර මහන්සි වෙලා එච්චර කාලය වැය කරලා ගන්න ප්‍රතිඵලේ කොච්චර සොච්චම් මුදලක්ද වටින්නේ කියලා. ළමයට රුපියලේ වටිනාකම දැනෙන්න ඕනේ. මතක තියාගන්න ලංකාවේ රුපියල් 50000ක මාසික ආදායමක් ලබන මිනිස්සෙක්ගේ තප්පරේ වටිනාකම 7.5යි. ඒ කියන්නේ ලංකාවේ ඉන්න බහුතරයක් 7.5ක්වත් වටින්නේ නැති මිනිස්සු. මේ දුවදරුවෝ අනාගතයට යන්න හදන්නේ තමුන්ගේ තප්පරයට වටිනාකමක් හදාගන්න මේ සමාජය ඇතුලේ. ඉතින් පළවෙනි කාරණාව තමුන්ට දැනෙන්න ඕන රුපියලක වටිනාකම. තමුන්ට තේරෙන්න ඕනේ කොච්චර අමාරුද වැඩක් කරන්න කියලා. එහෙම වුණොත් තමයි මේ විභාගය සඳහා මං හැවේලෙම කියන්නේ ශාරීරිකව සහ මානසිකව ඔබ හැදෙන්නේ. ඒ හින්දා මේ වැඩේ කෙරෙන්න ඕනේ. හරි. ඔගොල්ලෝ ඔය බැංක් පේමන්ට් කරලා තියෙනවා නම් ආයතන වලට ඒ ආයතන වලින් නිබන්ධන තැපල් කරද්දි මේ දේ එවයි. ඒ වගේම ඉංග්‍රීසි මීඩියම් කරන ළමයි ඉන්නවා නම් O level කාලේ හෝ මට මේ පණිවිඩය අමතක නින්ද කියන්නේ. හරි. ඉංග්‍රීසි මීඩියම් කරන ළමයි ඉන්නවා නම්
අපේ 2023 නිලං ජයසූරිය 2023 නිලං ජයසූරිය කියලා ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවා. මේ ටෙලිග්‍රෑම් ගෲප් එක පන්ති හා සම්බන්ධ සියලු ළමයින්ට SMS කරනවා අපි. හරි. ඒකේ දාන්න ඕගලන්ට ඉංග්‍රීසි මීඩියම් ටියුට් ඕන නම් නැත්නම් ඕගොල්ලෝ ආයතන වලට එනවා නම් ඉංග්‍රීසි මීඩියම් ටියුට් ගන්න. විශේෂයෙන්ම O level ඉංග්‍රීසි මීඩියම් කරපු A level සිංහල මීඩියම් කළත් ඉංග්‍රීසි මීඩියම් O level කරපු හෝ A level ඉංග්‍රීසි මීඩියම් ගන්න බලාපොරොත්තු වෙන සියලු දරුවෝ සිංහල මාධ්‍ය ටියුට් එකට අමතරව ඉංග්‍රීසි මාධ්‍යයට නිබන්ධනය ලබා ගන්න. හරි. ඊළඟට ඔය කිව්වේ ඕගොල්ලෝ යමක් හිතවලා ඒකෙන් ඵලයක් නෙල්ල තේ එක පරිස්සම් කරන්න කියන කාරණාව. ඇයි? මේ හැම දෙයකින්ම මම පුරුදු කරන් හදන්නේ එක දෙයක් එක දිගට කිරීමේ ජීවිත හැකියාව. මොකද ඕනම වැඩක් මූලාරම්භය අමාරුයි. ඒ අමාරු තැනම අතෑරියොත් අතෑරියම තමයි. මේ මූලාරම්භය අමාරුවෙන් අල්ලන් ඉන්න පුද්ගලයෙක් තමයි ජීවිතේ සාර්ථක වෙන්නේ. ඊළඟ කාරණාව. ඇත්තටම මේක මට විශේෂයෙන්ම කියන්න වෙනවා මේ දැන් මේ වර්තමාන කොයිඩ් අර්බුදයත් එක්ක මම මේ කියන්න යන එකේ පොඩි ගැටලුවක් තියෙනවා. මොකද මේ කොයිඩ් අර්බුදයත් එක්ක අපිට පන්ති කාමරය තුල පන්ති කරන්න බැරි නිසා ඔබට සිද්ධ වුණා මේ අවුරුද්දක වගේ කාලයක් පුරාවටම ළමයට ඔන්ලයින් ක්‍රමයට අධ්‍යාපනය ලබා දෙන්න. ඒ අනුව ඔබේ දුරකථනය හෝ අලුතෙන් දුරකථන අරන් දෙන්න, ටැබ් අරන් දෙන්න, ලැප් අරන් දෙන්න සිද්ධ වුණා. හරි. ඒ එක්කම මේ දරුවට ලැබුණා අලුත් ලයිසන් එකක්. පුතේ අන්තර්ජාලය හෝ මේ වර්තමාන තාක්ෂණය වැරදි ලෙස භාවිතා කිරීම කරන්න එපා. කොවිඩ් එක්ක ළමයින්ගේ පැත්තෙන් වෙච්ච ලොකුම හානිය තමයි ළමයින්ට ලයිසන් එකක් හම්බ වුණා අවශ්‍ය නම් අන්තර්ජාලය වැරදි ලෙස භාවිතා කරන්න. මොකද දෙමාපියන්ටත් හැම වෙලේම ඔන්ලයින් පන්ති කියලා ඔක දිහා බලන් ඉන්න බෑ. ඉස්සර නම් ළමයා ෆෝන් එකෙන් මොනවා හරි කර ඉද්දි අම්මලා තාත්තලා බලනවා. දැන් බලන්නෙදිම ළමයා උත්තරේ දෙනවා ඈතදිම. මට පන්ති. එතනින්ම හැරෙනවා. දරුවනේ ඔබ විසින්ම ඔබේ ජීවිතේ විනාශ කරගන්න එපා. කරන්න දෙයක් නැති හින්දා මේ වෙලාවේ පන්තිත් එක්ක අධ්‍යාපනය තුළ ඔබ ඔන්ලයින් ක්‍රමයට තාක්ෂණය භාවිතා කරමින් ඒ උපාංග භාවිතා කරන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔබ අනෙක් වෙලාවෙත් මේවා භාවිතා කරන්න යන්න එපා. අන්තිමට වෙන්නේ හරි පිරිමි ළමෙක් ගත්තාම ඕන වෙලාවක ගෙට වෙලා වගේ තමයි. කාමර ඇතුළේ තමයි ඉන්නේ. ඔබට වැඩ තියෙනවා කරන්න. හරි. ඕගොල්ලන්ට වැඩ තියෙනවා කරන්න. තමුන්ට හරියට තමුන්ගේ ගේ වටේ තියෙන පරිසරය කළමනාකරණය කිරීමේ හැකියාවක් පිරිමි ළමෙක් වුණාම තියෙන්න ඕනේ. ඕගොල්ලෝ යම් යම් වගාවල් ඕගොල්ලන්ගේ ගේ යවට කරන්න ඕනේ. හරි. වත් එලිපෙලි කරන්න ඕනේ. දැන් අම්මලා තාත්තලාට ගැටලුවක් ඇති මේවා කොහොමද අපි මේ ළමයින්ට දෙන්නේ? උයන්ට දෙන්නේ කොහොමද? පුච්චගන්නේ. හරි එලි හලිය සුද්ධ කරන්න යන්න දෙන්නේ කොහොමද? කරපේක් කවාගන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ ඉතින් මේ වෙලාවේ හරි මේවා පුහුණු කළේ නැත්තම් මුළු ගේම පුච්චන වෙලාවක. හරිද? ඕක තමයි ගැටලුව. මොකද අපි අතින් අතහැරුණු බොහෝ දේ තියෙනවා. හරි අපි අතින් අතහැරුණු බොහෝ දේ තියෙනවා. පහුගිය කාලය තුල. ඉතින් අපි ඒ ටික හදාගන්න ඕනේ මේ කාලය ඇතුළත. අවසන් වශයෙන් දෙමව්පියන් මට කියන්න විශේෂ දෙයක් තියෙනවා. මේක ටිකක් විවාදාත්මක කරුණක්. මොකද සාමාන්‍යයෙන් ලංකාවේ අම්මලා තාත්තලා ගත්තාම ඇත්තටම ලොකු පිරිසක් ලොකු ප්‍රතිශතයක් සාමකාමී පෞල් ජීවිත ගත කරන සාර්ථක පෞල් ජීවිත ගත කරන අය. යම් ප්‍රතිශතයක් ඉන්නවා අම්මා හෝ තාත්තා ජීවිතුන් අතර නැති හෝ වෙන් වුණු. දරුවන් අම්මා ළඟ හෝ තාත්තා ළඟ පමණක් වැඩෙනවා. මම මේ කාරණාව කියන්නේ ඒ පාර්ශවයට නෙවෙයි. බහුතරයක් ඉන්න පැත්තටයි මම මේ කාරණාව කියන්නේ. ඒ කියන්නේ සාමකාමී පෞල් ජීවිතයක් ගෙවන දරුවා නිසා රණ්ඩු වෙන දෙමව්පියන්. හරි.
මේක ටිකක් විශේෂ සිද්ධියක්. පුතෙක් ගත්තොත් අම්මලා තාත්තලා හොඳට මතක තියාගන්න ඔය පුතා කියන්නේ ඒ දරුවගේ තාත්තගේ අතීතය. ඒක තාත්තා හොඳටම දන්නවා. තාත්තා දන්නවා කොල්ලා දේවල් කරද්දි තාත්තට හැම වෙලේම තමුන්ගේ අතීතය තමයි මතක් වෙන්නේ. හැබැයි ඒක අම්මට සංවේදී වෙන්නේ නැහැ. දුවෙක් කියන්නේ අම්මගේ අතීතය. දැන් පොඩි කාලේ පොඩි එකා පුටුවකට නැග්ගහම සමහරවිට අම්මා බය වෙලා කෑ ගහනවා. තාත්තා නිශ්ශබ්ද වෙනවා. මොකද තාත්තා දන්නවා පුටුවට නැග්ගට මේක මේසෙට නගින්නේ නැහැ කියලා. මොකද තාත්තා දන්නවා මේසෙට නැග්ගත් වැටෙන්නේ නැති වෙන්න නගිනවා කියලා. මොකද ඒ අතීත අත්දැකීම තාත්තා විඳලා තියෙන නිසා. සමහර දේවල් කරද්දී තාත්තා අම්මට වඩා කලබල වෙනවා. මොකද තාත්තා දන්නවා ඊළඟ පියවරේදී මේක වැඩේ වරද්දා ගන්නවා කියලා. මොකද මතක තියාගන්න අපේ දරුවෝ කියන්නේ අපේ අතීතය එකම විශේෂත්වය මෙච්චරයි. අපි 18න් කළා නම් ඒගොල්ලෝ 16න් හරි 15න් හරි එක කරනවා. එච්චරයි. හරි. ඒ හින්දා පුතාලා සම්බන්ධ තීන්දුව తీරන ගනිද්දී අවසන් තීරණය සඳහා ඔබ දෙපාර්ශ්වයේ සාකච්ඡා කරද්දී තාත්තාගේ මතයට ගරු කරන්න. මොකද සාමාන්‍ය පෙළ දක්වාම අම්මා ඇදගෙන ආව වෙන්න පුළුවන්. හරි. එහෙම හිතනවා වෙන්නත් පුළුවන්. හැබැයි දැන් මේ දරුවගේ වෙනසක් සිදුවන කාලය ඒ හින්දා තාත්තට දෙන්න තාත්තගේ ගැටලු නැත්තම් තාත්තට දෙන්න ළමයාව කන්ට්‍රෝල් කරන්න. හරි. මේ කියන්නේ පුතාලාට අම්මා කියන එක අහන්න එපා කියලා නෙමෙයි. මේ කියන්නේ අම්මයි තාත්තයි කතා බහ කරලා දරුවා ගැන තීන්දුව తీරන ගනිද්දී වැඩි ප්‍රතිශතය දෙන්න තාත්තගේ පැත්තට තීරණය ගන්න. ඒ වගේමයි දූලා ගත්තොත් තාත්තෙක්ට දුවෙක්ව හඳුනා ගන්න හරි අමාරුයි. මේ කණෙන් රිංගලා මේ කණෙන් එළියට ඇවිල්ලා ආයි අනිත් පැත්තට ගිහිල්ලා කාලයක් ගිහලා කන් ඇහෙන්නේ නැති වෙයි තමයි දන්නේ කන රිංගුවා කියලා. ඒ දූලාගේ හැටි. හැබැයි අම්මා දන්නවා දුව හැරෙද්දී. ඒ හින්දා දූලා සම්බන්ධ තීරණ ගනිද්දී අම්මට වැඩි අවස්ථාව දෙන්න. මොකද තීරණය මවගේ තීරණය වඩා නිවැරදි. මොකද අතීතය දන්න නිසා හරියට රීඩ් කරන්න දන්නවා. අපි එකිනෙකාව ජීවිතේ කියවන එකනේ කරන්නේ. ඒ වගේමයි අම්මලා තාත්තලාට තව විශේෂ දෙයක් කියන්න ඕන උතෙන්දී. උසස් පෙළ කරන දරුවන් අතරින් හොඳට මතක තියාගන්න දැන් උසස් පෙළ කරන කාලේ තමයි පිරිමි ළමයින්ගේ බුද්ධි වර්ධනය වැඩි ප්‍රතිශතයක් සිද්ධ වෙන්නේ. චින්තන හැකියාව වැඩි වෙනවා. ඒ නිසා තමයි උසස් පෙළ කාලේ පිරිමි ළමයි වැඩි සාර්ථකත්වයකට ළඟා වෙන්නේ. දූලගේ බුද්ධි වර්ධන ක්‍රියාවලිය පුතාලට වඩා අවුරුදු දෙකක් කලින් සිද්ධ වෙන්නේ. ඒ නිසා දූලා මේ වෙද්දී ඔවුන්ගේ බුද්ධි වර්ධන ක්‍රියාවලිය අවසන් අවධියේ ඉන්නේ. ඔක තමයි ඇත්ත කතාව. ඒ හින්දා හොඳට මතක තියාගන්න උසස් පෙළ කරන කාලේ ඔබට සාමාන්‍ය පෙළදී නොතිබ්බ පරිස්සම් කිරීමක් වගකීමක් ඔබේ දුව සම්බන්ධව තියෙනවා. දූලත් හොඳට මතක තියාගන්න රහසින්වත් වැරදි වැඩ කරන්න යන්න එපා. හරි? රහසින්වත් වැරදි වැඩ කරන්න යන්න එපා. මොකද උසස් පෙළ සඳහාම තමුන්ගේ අවධානය යොමු කළ යුතුයි. ඔය දෙපාර්ශ්වයටම ප්‍රේම කරන්න කාලයක් වෙනවා ජීවිතේ. නමුත් මේක ඒ කාලේ නෙමෙයි. පුරුදු වෙන්න නිසි වයසට නිසි දේ කරන්න. එතකොට අපේ ජීවිත සාර්ථක වෙනවා. නිසි කලට නිසි දේ. පුරුදු වෙන්න එහෙම ජීවත් වෙන්න. හරි. ඔබට වසන්තය උදා වෙනවා. හැබැයි ඒක උදා වෙනවා කියන්නේ අපි ඉතින් උදා කරගන්න ඕනේ. ඔටෝ උදා වෙන්නේ නැහැ. හරි. ඒක උදා කරගන්න තෙක් වගකීමෙන් වැඩ කරන්න. හරි. දෙපාර්ශ්වයටම කියන්නේ පොඩි පොඩි ප්‍රේම සම්බන්ධතා ඔබේ වචනේ කියනවා නම් සිරාවට නෙමේ වගේ හිතාගෙන පටන් ගන්න එපා. හරි. ඕවැන් ලොකු ගැටලු මතුවෙනවා.
හරි. ඉස්සෙල්ලා තමුන්ගේ මූලික දේ හරියට කරගෙන ඉන්න. ඊට පස්සේ ඔබට ප්‍රේම කරන්න කාලයක්, සුන්දර කාලයක් ජීවිතේ එළඹෙනවා. එතකන් මම අර පටන් ගනිද්දිම කිව්වේ ස්වයං පාලනයකට පුරුදු වෙලා තමුන්ගේ ඉලක්කය වෙත වැඩ ටික කරන්න. හරි. එහෙමනම් කොහොමත්ම ස්තුතියි දෙමව්පියන්ට මේ දක්වා මාත් එක්ක සම්බන්ධ වෙලා හිටියට. මට ඉතුරු වෙලාව අවශ්‍යයි දරුවන් එක්ක පාඩමේ වැඩ කටයුතු ආරම්භ කරන්න, භෞතික විද්‍යාව විෂය නිර්දේශයේ වැඩ කටයුතු ආරම්භ කරන්න, ඒ පිළිබඳව පැහැදිලි කිරීමක් සහිතව විශේෂයෙන්ම පන්ති පැවැත්වෙන ආකාරය පිළිබඳව දැනුවත් කිරීමක් කරන්නම් දෙමව්පියොත් ඉන්න වෙලාව. ඉදිරි දිනවල පන්ති පැවැත්වෙන්නේ මෙහෙමයි. මේ මාසේ අද දිනේ සහිතව මම පන්ති කරද්දී මම විශේෂයෙන් බලන දෙයක් තමයි දැන් සජීවීව පන්ති කාමරයක් තුළ පන්ති කරනවා නම් ඇත්තටම මේ ළමයි කරන්නේ මොනවද කියලා මට පේනවා. එතකොට මට රැක බලා ගන්න පුළුවන් උගන්නන වෙලාව. හැබැයි දැන් මේ වෙලාව දෙමව්පියන්ගේ වගකීමක් තියෙනවා. ඔබ වෙන වෙලාවට රැක බලා ගන්නවා වගේම පන්ති වෙලාවටත් රැක බලා ගන්න වෙනවා. ඉතින් අපිට තව මාස 3ක් හෝ 4ක් මේ ක්‍රමයට යන්න වෙයි. මම කොහොමත් ඔන්ලයින් ක්‍රමවේදයේ 2023 වර්ෂයට දිගටම කරන්න බලාපොරොත්තු වෙන සියලුම ගුරු භවතුන්. හරි. නමුත් සාමාන්‍ය පන්තියක් වෙත යන තෙක් හරි. ඔබ යටතේ තමයි දරුවා ඉගෙන ගන්න. ඔබ සමග තමයි දරුවා ඉගෙන ගන්න. ඉතින් මම පන්ති ලෑස්ති කරද්දී සාමාන්‍යයෙන් දැන් පැය 4ක පන්තියක් එක දිගට කිරීම සාර්ථක නැහැ. හරි. කාලයක් පුහුණු වෙච්ච දරුවෙකුට 2021 22 දරුවෙක් එක්ක පැය 4ක් පන්ති කරන්න පුළුවන් වුණාට මම මේ ඕගොල්ලන්ගේ පන්තිය පටන් ගන්නත් කලින් නුගේගොඩ දරුවන්ට 4:40ට තමයි අද පන්ති ඉවර කළේ 2021 දරුවන්ට. උදේ 11:45ට තමයි 22 ළමයින්ට පන්ති ඉවර කළේ. සජීවී පන්ති. නමුත් මේ දරුවෙකුට පැය 4ක් එක දිගට උගන්වා යන්න බෑ. ඒ නිසා මම පැය 2 පන්ති තමයි කරන්නේ. පැය 2 පන්ති දැන් සාමාන්‍යයෙන් ගුරුවරු අතර අපි ටයිම් ටේබල් එකක් හදලා තියෙන්නේ පන්ති ක්‍රෑෂ් නොවෙන්න. ඒ වගේම සජීවී පන්තියකින් පස්සේ එහි නැවත විකාශයක් sedinpen.lk සයිට් එක හරහා ඔබට බලන්න පුළුවන්. හරි. ඉතින් පන්ති මිස් වෙන්නේ නැහැ. නමුත් මම ටයිම් ටේබල් එක හදද්දි ගොඩක් සැලකිලිමත් උනේ දෙමව්පියෝ ගෙදර ඉන්න වෙලාවක ගන්න. ඇත්තටම ඔබට හැකියාවක් තියෙනවා නම් සුළු වශයෙන් හෝ මේ දරුවා ඉගෙන ගන්න වෙලාවට ඒ හා සම්බන්ධ වෙන්න. මොකද ළමයි පන්ති එන තෙක් පන්තියේ ඉන්න කාලය තුල පරිස්සම් කරලා දෙන්න. විෂයානුබද්ධව ළමයා වැඩ කරනවද කියන එක ඕගොල්ලෝ බලන්න ඕනේ. පහුගිය කාල සීමාවේ සම්බන්ධව මේ අම්මලා තාත්තලාට හොඳ පුරුවක් තියෙන හින්දා මම හිතන්නේ ඒක ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා මම ටයිම් ටේබල් එක හදද්දි හැදුවේ දෙමව්පියෝ ඉන්න වෙලාවක ඔන්ලයින් පන්ති කරන්න. ඒ අනුව මම නැවත දරුවන්ට ඉගැන්වීම් කරන්නේ අද පන්තියෙන් පස්සේ මාර්තු 17 බදාදා හවස 6 ඉඳන් 8:30 දක්වා. ඒ වගේමයි මාර්තු 20 සෙනසුරාදා. ඉරිදා නෙමෙයි සෙනසුරාදා. හරි. ඉරිදාත් හවස ඔයගලන්ට වෙන විෂයක් වැටෙනවා. හරි. මැත්ස් බයෝ විෂය ධාරාවන් තියෙනවා ඒ වෙලාවට. නැවත මාර්තු 24 බදාදා. ඒ කියන්නේ සෙනසුරාදායි බදාදායි තමයි මම පැය 2කමාරක වට පැය 2 පන්ති තමයි සැලසුම් කරන්නේ. ඒ වගේමයි සාමාන්‍ය පෙළ අවසන් අවුරුද්දේ පවා මේ දරුවන්ට ඔන්ලයින් ක්‍රමයේ යටතේ සහ සමහර දේවල් මිස් වෙලා තියෙන හින්දා පොදුවේ ජීව විද්‍යාව හදාරන දරුවෝ බහුතරයක් ඉන්න හින්දා මට සිද්ධ වෙනවා සියලු දෙනාටම උසස් පෙළ භෞතික විද්‍යාවට අවශ්‍ය කරන සාමාන්‍ය පෙළ ගණිතමය කොටස් උගන්වන්න. ඒ හින්දා මම දෛනිකව යම් යම් ගණිතමය කොටස් උසස් පෙළට වැදගත් වෙන භෞතික විද්‍යාවට වැදගත් වෙන ගණිතමය කොටසුත් මේ පන්ති වල උගන්වනවා විෂය නිර්දේශයට අමතරව. ලොකු ප්‍රමාණයක් නෙමෙයි සාමාන්‍යයෙන් දවසකට පැය භාගයක් හෝ මාසයක් තුල එක දවසක් වගේ. හරි. ඉතින් මේ ටයිම් ටේබල් එකේ විදිහට තමයි පන්ති පැවැත්වෙන්නේ. ඔබට සමහරවිට මේ පොත ලැබෙන්නත් ඇති. හරි. නැවත පන්ති තියෙන්නේ මාර්තු 17 බදාදා හවස 6ට. ඔයගලන්ට ආයතනයේ සයිට් එක හරහා බාකෝඩ් නම්බර් එක පාවිච්චි කරලා සම්බන්ධ වෙන්න පුළුවන් සජීවී පන්තියට. එදින ඒ වෙලාවට සම්බන්ධ වෙන්න බැරිනොත් ඒ පාඩම් පහවදා උදේ 6න් පස්සේ සයිට් වල විකාශන කටයුතු කරනවා. හරි. සයිට් වල විකාශන කටයුතු කරනවා. හරි. එහෙමනම් අපි දැන් පාඩමට යමු. මට තත්පර 30ක් විතර කාලයක් දෙන්න පාඩම ආරම්භ කරන්න. හරි.
දැන් දරුවන් සටහන් පොතක් අරගෙන සූදානම් වෙන්න. හරි. පාඩම සඳහා. හරි. හරි. පුතේ ඔයගොල්ලන්ගේ භෞතික විද්‍යාව විෂය නිර්දේශයේ යටතේ ඔබට ඒකක 11ක් ඉගෙන ගන්න තියෙනවා. මේ ඔබ සම්බන්ධ වෙන්නේ 2019 හඳුන්වා දුන්නා විෂය නිර්දේශයට 2017 හඳුන්වා දුන්නේ. 19 අවුරුද්ද තමයි මුලින්ම තමයි විභාගය සඳහා ගියේ. මේ විෂය නිර්දේශයේ යටතේ ඔබට මිනුම් ඒකක සහ මාන, යාන්ත්‍ර විද්‍යාව, දෝලන හා තරංග, තාපය, ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර, ස්ථිති විද්‍යුත් ක්ෂේත්‍ර, චුම්බක ක්ෂේත්‍ර, ධාරා විද්‍යුතය, ඉලෙක්ට්‍රෝනික විද්‍යාව, පදාර්ථයේ යාන්ත්‍රික ගුණ සහ පදාර්ථයේ හා විකිරණය කියන පාඩම් ඉගෙන ගන්න තියෙනවා. මේකෙන් ලැබෙන ප්‍රශ්න පත්‍රයේ බහුවර්ණ 50ක් සහිත ප්‍රශ්න පත්‍රයේ කාලය පැය 2යි. රචනා හා විභාග රචනා ප්‍රශ්න පත්‍රයේ අදාළ කාලය පැය 3යි. මේකදී විභාග රචනා ප්‍රශ්න පත්‍රයට පදනම් කරගන්න පුතේ විද්‍යාගාර පරීක්ෂණ. මේ සියලු පරීක්ෂණ මම ඔන්ලයින් ක්‍රමයට යටතේ ඔබත් සමග සජීවීව කරනවා. සජීවී පන්ති කාමරයට ගියොත් ළමයි කොච්චරක් හිටියත් මගේ පන්තිවල මම ප්‍රැක්ටිකල් කරනවා. ළමයින්ට ප්‍රැක්ටිකල් කරන්න දීලා පේපර් එකක් දෙනවා. ඒක තමුන් කියන්නේ පරීක්ෂණ පත්‍රිකාවක් දෙනවා පිරවිය යුතුයි. මේ කොයිඩ් එන්න කලින් මගේ පන්ති ඔක්කොම ළමයි ප්‍රැක්ටිකල් කළා. හරි. දැන් ඉතින් මේ දවස්වල මම මෙතන සජීව පන්ති කරදි ප්‍රැක්ටිකල් ටික කරනවා. මෙතන වටේම දැන් ඕගොල්ලන්ට පෙන්නන වටේම බඩු තියෙන්නේ. හරි විද්‍යාගාර උපකරණ ටික ඔක්කොම මම හෙටගෙන අද තියෙන්නේ. ස්ටුඩියෝ එකේ දැන් ඔක්කොම තියෙන්නේ. හරි. පරීක්ෂණ සියල්ලම මම සාකච්ඡා කරලා අපි ගොඩක් වෙලාවට ඔබ වාසනාවන්ත වෙයි විද්‍යාගාර පරීක්ෂණ ටික මාත් එක්ක පන්ති කාමරවල කරන්න. හරි. මොකද ඉදිරියට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් කොයි තත්ත්වයේ පහව යාම. හරි. ඉතින් මම ඉස්සෙල්ලා ප්‍රැක්ටිකල් එක කරලා පෙන්නනවා. ඊට පස්සේ ළමයින්ට කාණ්ඩ වශයෙන් පරීක්ෂණ කරන්න දෙනවා. කාණ්ඩ වශයෙන් කිව්වට මේ දුවලට වෙනම ඉන්ස්ට්‍රක්ටින් කරන දුවලා හරහා පුතාලට වෙනම ඉන්ස්ට්‍රක්ටින් කරන පුතාලා හරහා කලාප දෙකක පරීක්ෂණ සඳහා සහභාගී වෙන්න පුළුවන්. හරි. ඒකට ලස්සන ටයිම් ටේබල් එකක් පිළිවෙලක් හදලා තියෙනවා. ඉතින් අපි මුලින්ම යමු අපේ පළවෙනි ඒකකයට අද දවසේ මිනුම් ඒකක සහ මාන. ලියන මාතෘකාව මිනුම් ඒකක සහ මාන. මිනුම් ඒකක සහ මාන. ලියන්න. හරි. measurement units and dimensions. මිනුම් ඒකක සහ මාන. හරි. මුලින්ම අපි බලමු දුවේ පුතේ මිනුමක් කියන්නේ මොකක්ද? මෙෂර්මන්ට් එකක් කියන්නේ මොකක්ද? මිනුමක් කියන්නේ දරුවනේ යම්කිසි ආකාරයක මැනීමක්. මිනුමක් කියන්නේ යම්කිසි ආකාරයක මැනීමක්. අපි මයින විවිධ දේවල් තියෙනවා. සමාජීය මිනුම් තියෙනවා, ආගමික මිනුම් තියෙනවා, ආර්ථික මිනුම් තියෙනවා, භෞතික මිනුම් තියෙනවා. ඔය ආදී වශයෙන් අපි මනින කරන බොහෝ දේ තියෙනවා. භෞතික විද්‍යාවේදී අපි අවධානය යොමු කරන්නේ භෞතික මිනුම් සම්බන්ධව. මොනවද පුතේ භෞතික මිනුම් කියන්නේ?
ඔබ අවට මේ අවකාශයේ ඉඩක් ගන්න යම් දෙයක් වේද? ඔගොල්ලෝ වටපිටාවේ මේ අවකාශය ඉඩක් ගන්න යම් දෙයක් වේද? එය භෞතික පද්ධතියක් ලෙස අපි හඳුන්වනවා. එය භෞතික පද්ධතියක් ලෙස අපි හඳුන්වනවා. ඔබද මේ අවකාශය ඉඩක් ගන්න කෙනෙක්. මමත් එහෙමයි. අපි සියලු දෙනා භෞතික පද්ධති. මේ ඔබේ ඇහැට පේන සියලුම දේවල් මේ වෙලාවේ භෞතික පද්ධති. මේ අවකාශය ඉඩක් ගන්න දේවල්. හරි? හැබැයි ඔබට එන සිතුවිලි, හිතේ මැවෙන රූප භෞතික පද්ධති නෙමෙයි ඈ. හරි? ඉතින් මේ භෞතික පද්ධති වල ඍජුව හෝ වක්‍රානුකූලව මැනිය හැකි දේ තමයි භෞතික මිනුම් නැත්නම් භෞතික රාශි කියලා කියන්නේ. physical quantities භෞතික රාශි. හරි? භෞතික මිනුම් නැතහොත් භෞතික රාශි. හරි? ඉතින් අපි මේ ගැන තමයි අවධානය යොමු කරන්න හදන්නේ. මොකද පුතේ අපට හමු වන දේවල් අතර හරි දැන් අපි පුද්ගලයෙක් කියන්නේ භෞතික පද්ධතියක් වුණාට ඔහුගේ ඍජුව හෝ වක්‍රානුකූලව මැනිය හැකි දේත් තියෙනවා, මයින්ඩ් බැරි දේත් තියෙනවා. දැන් පුද්ගලයෙක්ගේ හිත තුළ තියෙන කරුණා ගුණය මැන්න හැකිද? ඊර්ෂ්‍යාව මයින්ඩ් පුළුවන්. තරහව මැන්න හැකිද? පෙරේතකම මැන්න හැකිද? බෑනේ. මයින්ඩ් පුළුවන් දේවල් තියෙනවා ඍජුව හෝ වක්‍රානුකූලව. ඒවා තමයි භෞතික මිනුම්, භෞතික රාශි බවට පත් වෙනවා. ලියන්න. සටහන ලියන්න ගන්න. හරි? ලියන්න පුතේ. සටහනක් ලියන්න යන්නේ කෙලින්ම. ලියන්න. මිනුමක් යනු කිසියම් ආකාරයක මැනීමකි. මිනුමක් යනු කිසියම් ආකාරයක මැනීමකි. මිනුමක් යනු කිසියම් ආකාරයක මැනීමකි. සමාජීය මිනුම් ආගමික මිනුම් සමාජීය මිනුම් ආගමික මිනුම් ආර්ථික මිනුම් භෞතික මිනුම් ලෙස මිනුම් වර්ග රාශියක් පවතී. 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 මෙහිදී අප විසින් අවධානය යොමු කරනු ලබන්නේ භෞතික මිනුම් සම්බන්ධයෙනි. මෙහිදී අප විසින් අවධානය යොමු කරනු ලබන්නේ භෞතික මිනුම් සම්බන්ධයෙන්. අලුත් රූලක ලියන්න. අලුත් රූලක අවකාශයේ ඉඩක් ගන්නා යම් දෙයක් වේද? අවකාශයේ ඉඩක් ගන්නා යම් දෙයක් වේද? අවකාශයේ ඉඩක් ගන්නා යම් දෙයක් වේද?
එය භෞතික පද්ධතියක් ලෙස හඳුන්වන අතර එය භෞතික පද්ධතියක් ලෙස හඳුන්වන අතර එය භෞතික පද්ධතියක් ලෙස හඳුන්වන අතර එම භෞතික පද්ධතියෙහි ඍජුව හෝ වක්‍රානුකූලව මැනිය හැකි මිනුම් ඍජුව හෝ වක්‍රානුකූලව මැනිය හැකි මිනුම් ඍජුව හෝ වක්‍රානුකූලව මැනිය හැකි මිනුම් භෞතික මිනුම් හෙවත් භෞතික රාශිය ලෙස හඳුන්වයි. භෞතික මිනුම් හෙවත් භෞතික රාශිය ලෙස හඳුන්වයි. භෞතික මිනුම් හෙවත් භෞතික රාශිය ලෙස හඳුන්වයි. හරි. දැන් බලා ගන්න. පුතේ අපි ගමු භෞතික පද්ධතිය. මේ වගේ ඝනකාභයක් සලකමු. මේ ඝනකාභය කියන්නේ භෞතික පද්ධතිය. ඔබට මෙහි දිග පළල උස ඍජුවම ඉන්න හැටි. ඒ වගේම මේක ස්කන්ධයක් ඍජුවම ඉන්න පුළුවන්. උෂ්ණත්වයම ඉන්න ඕන නම් ඒකත් ඍජුවම ඉන්න හැටි. මේවා භාවිතා කරලා ඔයගලන්න මෙහි ක්ෂේත්‍රඵලය, පරිමාව, ඝනත්වය, density, ස්කන්ධයේ බෙදීම් පරිමාව, ඝනත්වය වගේ දේවල් වක්‍රානුකූලව මැනීමේ හැකියාවක් තියෙනවා. යන මේ පද්ධතිය තුල ඔබට දේ ඍජුව හෝ වක්‍රානුකූලවම ඉන්න පුළුවන්. ඉතින් ඒවා තමයි භෞතික රාශි කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ දක්වා ඉගෙනගත්ත භෞතික රාශි ගොඩාක් තියෙනවා. අපි පළවෙනි එකකේදී කතා කරන්නේ මේ භෞතික රාශි සම්බන්ධව කරුණු කාරණා. ඒක සමස්ත විෂය නිර්දේශයටම වැදගත් වෙනවා දරුවෝ. ඒක සමස්ත විෂය නිර්දේශයටම වැදගත් වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම ඕගොල්ලෝ එක තැනක ඉඳන් තව තැනකට දුවනවා කියලා. ඔබ භෞතික පද්ධතිය, ඔබ යම් භෞතික සංසිද්ධියක නිරත වෙනවා. ඒතර ඔබ දුවගෙන යද්දී ඔබ ගමන් කළ දුර, ගමන සඳහා ගත වූ කාලය, හරි, ඒ වගේමයි ඒව ඇසුරෙන් ඔබේ ප්‍රවේගය, ත්වරණය ඔබට ගණනය කරගන්න පුළුවන්. ඉතින් ඔබට අවස්ථාවක් තියෙනවා භෞතික මිනුම් මනින්න. හරි. ලියන්න පුතේ. ඝනකාභයක් සලකමු. ඝනකාභයක් සලකමු. කියන්නේ ඝනකාභයක් සලකමු. හරි. හරි. අඳින්න බලන්න මේ රූප සටහන. අඳින්න බලන්න පුතේ මේ රූප සටහන. දැන් අපි අද මේ පන්තියේ ආරම්භ කළේ උගේගොඩ සේලින් පෙන්න ආයතනයේ. පුතේ දැන් මගේ පන්තියෙන් පස්සේ රුවන් දර්ශන සර්ජරි ලංකාවේ වැඩිම ළමයි ගානකට උගන්වන
හරි ලංකාවේ වැඩිම ළමයි ගන්න කම්බයින් මැත්ස් උගන්වන රුවන් දර්ශන සර්ගේ පන්තියත් ඒකම ලංකාවේ දිස්ත්‍රික් ගණනාවක ජීව විද්‍යාව උගන්වන ධනංජය ආරිදාසගේ පන්තියත් මගේ පන්තියෙන් පස්සේ අද දවසේ ආරම්භ වෙනවා 7ට පැය භාග ඉන්ටර්වල් එකකින් පස්සේ. ඉතින් රුවන් සර්ගේ පන්තිය ඔයගලන්ට sailinpen.lk හරහා සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම රුවන් දර්ශන YouTube channel එක හරහා සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඔයගලන්ට ධනංජය ආරිදාසගේ බයෝ පන්තියට sailinpen.lk site එක හරහා වගේම මේ වෙදි මේ විකාශන කටයුතු මම සිදු කරන නිලං ජයසූර YouTube channel එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම Facebook page එක හරහා සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. ඒ පන්ති දෙකෙන් පස්සේ ආරම්භ කරනවා ICT විෂය ධනංජය කළුගම්පිටිය සර්. වස්නාහිර පළාතේ වැඩිම ළමයි සංඛ්‍යාවක් ඉගෙන ගන්න ගුරුවරයා. සර්ගේ පන්තිය 9ට ආරම්භ වෙනවා. ඒ වගේම ඒකත් sailinpen.lk හරහා වගේම මම මේ විකාශන කටයුතු සිදු කරන සයිට් හරහා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. හරි ICT කරන්න බලාපොරොත්තු වෙන දරුවන්ට. එහෙම නැත්නම් කුරුණෑගල දිස්ත්‍රික්කයේ ප්‍රධාන රසායන විද්‍යා ගුරුවරයා නිරන්තික ජයවර්ධනසගේ පන්ති ආරම්භ වෙනවා 9ට. ඔයගලන්ට සර්ච් එක සම්බන්ධ වෙන්න පුළුවන්. sailinpen.lk හරහා වගේම නිරන්තික සර්ගේ YouTube channel එක හරහා. ඒ පිළිබඳව දැනුවත් කිරීම මේ පන්ති යන අතරතුර තිරේ සිද්ධ කරනවා. ඒ වගේම අද දවසේ ආරම්භ වෙන්නේ නැහැ හිරංග සෝවිස්සගේ රසායන විද්‍යා පන්තිය. ලංකාවේ ප්‍රධාන දිස්ත්‍රික් ගණනාවක රසායන විද්‍යාව උගන්වන හිරංග සෝවිස්සගේ පන්ති ඕගලන්ට හෙට උදේ 10 මාට සම්බන්ධ වෙන්න පුළුවන්. ආයතන සයිට් එක හරහා වගේම සගේ YouTube channel එක හරහාත් ඕගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ සියලු පන්ති සජීවී පන්ති ලෙස පැවැත්වෙන්නේ එකම මේ පන්ති වලින් පස්සේ මේ මොහොතේම නම් සයිට් වල දාන්න බෑ. මොකද මේකට වෙලාවක් යනවා තාක්ෂණික ක්‍රියාවලිය. ඔබට පුළුවන් නැවත බලන්න හෝ පන්තියක් මගහැරුණොත් සම්බන්ධ වෙන්න. හරි. ඉතින් මේ තමයි ආයතනයේ පන්ති පැවැත්වෙන ආකාරය. පොදුවේ සියලු විෂයන් නගරවල පැවැත්වෙන නිශ්චිත ආකාරයකට. ඔබේ භෞතික විද්‍යා පන්තිය මම සජීවී පන්තියක් ලෙස පන්ති කාමරය කරන්නේ ඉරිදා හවස. ඒකම ඔයගලන්ගේ පේපර් ක්ලාස් වැටෙන්නේ බ්‍රහස්පතින්දා හවස. දැම්ම නම් පේපර් ක්ලාස් වැටෙන්නේ අන්තිම අවුරුදු පේපර් ක්ලාස් වැටෙන්නේ බ්‍රහස්පතින්දා හවස. හරි. සමහරවිට අපිට ප්‍රශ්න පත්‍ර පන්ති සඳහා මේ ඔන්ලයින් ක්‍රමවේදයෙන් පාවිච්චි කරන්නත් පුළුවන් වෙයි. මොකද මම ඊටාම සාර්ථකව මේ වෙද්දී මේ අවුරුද්දේ විභාගයට යන අයලා කළා පේපර් ක්ලාස් කළා පේපර්ස් බලලත් දෙනවා. බලලා දෙනවා කියන්නේ බහුවර නෙමෙයි. රචනා ප්‍රශ්න පත්‍ර පවා අතිවිශාල ළමයි සංඛ්‍යාවක් එක්ක මම වැඩ ටික කරන් යනවා පිළිවෙලකට. හරි. එඳා ඕගොල්ලන්ට ඒවා ගැටලුවක් වෙන දේවල් නෙමෙයි. මම කිව්වේ පන්ති ස්ථිරව තියෙන වෙලාවල් අනිත් විෂය ධාරාවන් වල පන්තිත් එක්ක ක්‍රැෂ් වීමක් ගැටලු මතුවෙන්නේ නැහැ. හරි. ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් ගැටලුවකින් තොරව පන්ති සමග. හරි. ඉතින් ඔබට ඉලක්කයක් තියෙනවා ඉංජිනේරින් මෙඩිසින් යන්න. මොකද මේ විදිහ ඇත්තටම ලංකාවේ උසස් පෙළ කරන ළමෙක්ට ලංකාවේ විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්න බැරි වුණත් ගණිතාංශයෙන් හා ජීව විද්‍යාංශයෙන් S3ක් දාගෙන IELTS exam එකේ සාමාන්‍යයෙන් 6.5 වගේ ගත්තොත් නිව්සීලන්ත ඕස්ට්‍රේලියා කැනඩා ඕගලන්ට ඒ වගේ රටක උපාධි පාඨමාලාවක් සඳහා යන්න පුළුවන්. හරි. මුදලක් අවශ්‍යයි පළවෙනි වසර සඳහා. ඉතින් එතනින් පස්සේ එහෙ ගිහිල්ලා ජොබ් එකක් කරන අතරේ තමන්ට පුළුවන් ස්ථාවර වෙන්න. ඉතින් ජීවිතේ යන්න ඕන තරම් මාර්ග තියෙනවා. අපේ රටේ අපිට තියෙන හොඳම මාර්ගය තමයි අධ්‍යාපනය. ඉතින් මේ ඔබේ ජීවිතයේ තීරණාත්මක වෙලාව. ඒ හින්දා මේ වැඩේ හරියට කරගන්න. හරි. සටහන ලියන්න පුතේ. මේක ඇඳලා පස්සේ සටහන ලියන්න. සටහන ලියන්න. මෙම ගණකාභේහි දිග පළල උස දිග
පළල උස. ස්කන්ධය උෂ්ණත්වයේ වැනි මිනුම් ඍජුව මැනගත හැකි අතර ක්ෂේත්‍රඵලය පරිමාව ඝනත්වයේ වැනි මිනුම් වක්‍රානුකූලව මැනිය හැකි. හරි. හරි. එහෙමනම් දුවේ පුතේ අපි අද දවසට පන්තිය මෙතනින් නතර කරමු. නැවත මම ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්නේ ලබන බදාදා. හරි. ආයතනයේ සයිට් එක හරහා selinpen.lk හරහා සම්බන්ධ වෙන්න. හරි. ලබන බදාදා හවස 6ට. හරි. කුමන හෝ කාරණයක් නිසා යම් පන්තියක් අපිට හවස් වරුවේ කරන්න බැරුව ගියොත් වර්ෂාව නිසා අනිවාර්යෙන් ඒ පන්තිය මම සජීවී පන්තියක් ලෙස පහවදා උදේට හරි කරනවා. මට පහවදා උදේ ගොඩක් වෙලාවට පුනරීක්ෂණ පන්තියක් නොතිබ්බා. එහෙම මොකක් වුණත් මම ඔයගොල්ලන්ගේ ටෙලිග්‍රෑම් ගෲප් එක කරා ඒ වෙලෙම දැනුවත් කරනවා. ආයතනයේ දත්ත භාවිතා කරමින් SMS හරහා දැනුවත් කිරීම කරනවා. ටෙලිග්‍රෑම් ගෲප් එකට සම්බන්ධ වීමට කලබල වෙන්න එපා. මොකද තාමත් මේ ළමයි බැඳෙන දවස් හින්දා මේ ටිකක් කලබලයි අපේ පැත්තෙන් මේ වෙලාවේ. හරි කාර්ය මණ්ඩල කලබලයි. ඒ නිසා පුතේ වැඩක් එකපාරටම කරගන්න බෑ. මොකද මේ වෙලාවේ රටේ ස්වභාවයත් එක්ක සියලුම දරුවන්ට මම ටෙලිග්‍රෑම් ගෲප් එකේ link එක SMS කරනවා. තව දවසක් දෙකක් ඇතුළත බොහෝ විට හෙට දවසේ මට ඒක කරගන්න පුළුවන්. ඒ අද ඊයේ කියන්නේ ගොඩක් කාර්යබහුල දවස්. හරි. එක පැත්තකින් සජීවී පන්ති තියෙන අනිත් දරුවන්ට ඒ අතරේ ඕගොල්ලන්ගේ පන්තිය කරන්න. හරි. අනිත් පැත්තෙන් ඕගොල්ලෝ ආයතන වලට ඇවිල්ලා බැඳෙන්න හින්දා එතන කාර්ය මණ්ඩල ගොඩාක් කාර්යබහුලයි. එවනම් අපි අද දවසට පන්තියේ වැඩ කටයුතු මෙතනින් අවසන් කරමු. හරි. නැවත ලබන බදාදා හවස 6ට ඕගොල්ලන්ට පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. එමුනම් අපි අද දවසට වැඩ කටයුතු මෙතනින් අවසන් කරමු. ආයුබෝවන්.